सुबह संध्या पेवा मैंने सिटी ने आदरणीय अम्मे दाते सहोदरोरुनी सहोदरीनी यूथ फॉर चेंज संविधाने करने अरगले इद्रिपिम सम्मंद्रने कटीदु आरंभ करन्नाई अभी दें सूदानम वन्ने ये सदा पलमु कोटुम अपगे आराधनेन मेही विशेष अदहस दैक्कीम सदा मैमिट सिटी ने अरगले क्रियाकारी तरुण नीतिज्ञ संघमे नियोजने कर्मीन मेही पैमिट सिटी ने नीतिज्ञ नुवन बहुपगे सहोदर आबाद अरगले क्रियाकारी राजकुमार राजीव कांत सहोदर आबाद मा दटि सहोदरत्वें हेतु मे सामंत्रण सदा पिलिगनु लबनवा ए वगेम मे अयहावत् कालगुण तत्व यटतेदी प्रवाहन गेटलु मतुवी तिबेन तत्वयन् तुलदी मे सामंत्रण सदा सहभागी वी सिटिन ओब सियलु देनामत् अब संविधानय वेनुवेन मा दटि सहोदरत्वें हेतु पिलिगनु लबनवा अम्मे दाते सहोदरोरुनि सहोदरियनि पसुगिय मास पहक हयक काले तुल लंका इतिहासे अप किसिदु कलक अत नोदुटु असा नोमेति आकारे देवंत जनता नगरीमकट अपि मुहुण दुन्ना अपि सक्रिय वैट संबंध वुणा एइन पसुव दैन अपि मेघवन मोहत एक पैत्तकिन राज्य मर्दनयकट तवत् पैत्तकिन अरगले दृश्यमान पसुबैमकट अभी मोहन दी लेने मोहता ये वाले मोहता का तमाई अभी कल्पना करे अरगले ईलंग पियवर अलग अरगले इतने पिम कुमार पीरुद गियला ओबस समग सागत चागरन ये निशान तमाई अभी मे सम्मान्त्रण है मे भी सम्मान्त्रण है संविधाने कले इनाम सम्मान्त्रणे कटी तो आरंभ करी में संधा माँ वेदिका वट आराधना करने वा अरगले क्रियाकारी तरुण नीतिज्ञ संघ में नियोजन कर्मी पेमेंट सिटी ने नीतिज्ञ रुवान बोबगे सहोदर आदत यूथ फॉर चेंज जाति के संघ विधायक लहिरु वीरशेखर सहोदर आदत अरगले क्रियाकारी राजकुमार राजीव कांत सहोदर आदत वेदिका वट में मिने असुन गन्नाले से इसे नाम यूथ फॉर चेंज संविधान करना अरगले इतिरिपिम सम्मंत्रणे पलमु अदहस दैक्कीम सदहा मा दटि सहोदरत्वें हेतु आराधना करनवा अरगले क्रियाकारी तरुण नीतिज्ञ संघमे नियोजन कर्मीन मेहि पेमिनि नीतिज्ञ नुवन बोबगे सहोदरयाट मूलासने इन सहोदर रुंगेंद आदरणीय सहोदर सहोदरियांगेंद अवसर विशेषन्म अरगले इदिरिपिम्ब कियन ए तेमावे अटते वेनसक तारुण्य संविधानय पवत्वागिन यनु लबन एम सम्मंत्रण मालावे मे सम्मंत्रणयट विशेषयेन्म संबंध वेन लबीम गैन මම අතිශයම සතුටු වෙනවා දැන් අරගලයේ ඉදිරිපින්ම කියලා වෙනසක තාරුණ්‍ය සංවිධානය බෙහෙම තේමාවක් ගත්තේ ඇයි කියන එක මං හිතන්නේ අපිට ඒ සංවිධානයේ පිට ඉන්න කෙනෙක්ගේ දෘෂ්ටි කෝණයෙන් බලද්දී යම් අදහසක් ගන්න පුළුවන් අපි දන්නවා මේ රටේ ऐतिहासिक अरगलया पहुगी अप्रैल मासे दियातेला अगोस्तु मासे वेनकां गोल्ड फेस कीन बीम केंद्र करगेन सहा रटपुरा बीम की ब्याक केंद्र करगेन पैवतुन अरगलेट एवेलावे पवतीन बीमाक्तिवा संविधान गत वेन बीमाक्तिवा संवाद करान्न तर्क करान्न बीमाक्तिवा हबे अपि दान्नवा අගෝස්තු මාසේ 10 වෙනිදායින් පසු ඒ බිම විවිධ හේතු මත විසෝරන. හැබැයි ඒ වගේ බිමක් නිර්මාණය කරපු දේශපාලන සමාජීය සහ ආර්ථික හේතු තවදුරටත්
මේ සමාජයේ ඉදිරියට යමින් තියෙනවා. එතකොට අර අප්‍රේල් මාසේ පටන් අරගෙන අගෝස්තු මාසේ ඉවර වුණු අපිට ගන්න තේරුම් ගන්න අපිට හැමෝටම තේරෙන භාෂාවෙන් කිව්වොත් ගෝල් ෆේස් අරගලය නව හැඩයකින් නව දිශානතියකින් ඉස්සරහට යා යුතුව තිබෙනවා. ඉතින් ඒ ඉදිරි බිම්ම ඒ ඉදිරි ප්‍රවේශය කොහොමද ගන්න කියන එක සම්බන්ධයෙන් අපි අතර විවෘත ඒ වගේම අවංක සාකච්ඡාවක් අවශ්‍ය වෙලා තියෙනවා. ඉතින් මේ සාකච්ඡාව විවිධ සංවිධාන විවිධ දේශපාලන ව්‍යාපාර විවිධ පුද්ගලයෝ විවිධ තැන්වල පවත්වමින් ඉන්නවා. මම හිතන්නේ වෙනසක තාරුණ්‍ය සංවිධානයක් ඒ අරමුණින් තමයි මේ සම්මන්ත්‍රණ මාලාව පටන් ගන්න. එතකොට මම හිතන්නේ අපිට මේ ඉදිරි පිම්ම කොයි වගේද වෙන්න ඕනේ කියන එකට අදාළව වෙනසක තාරුණ්‍ය කියලා ඒ සංවිධානයේ පාවිච්චි කරන නම තුලම තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඒ තාරුණ්‍ය වෙනස බලාපොරොත්තු වෙන සංවිධානගත වෙච්ච සංවිධානයක් විදිහට තමයි තමුගේ නම පවත්වාගෙන යන්නේ. මොකක්ද මේ වෙනස? මොකක්ද අපි මේ බලාපොරොත්තු වෙන වෙනස? අපේ ඉතිහාසය ගත්තොත් මෙතන ඉන්නවා වැඩිහිටි දෙමව්පියෝ. ඉතිහාසයක් පුරාවටම මේ වෙනස අපි විශ්වාස කරේ අපි අත්විඳේ මැතිවරණ දේශපාලනය තුල. මම කියන මේ කියන එක අපි බොහොම සංවේදීව සහ සරලව වටහා ගන්න උත්සාහ කරමු. දැන් උදාහරණයක් විදිහට 2019 අපි දන්න මෑත ඉතිහාසයේ ඡන්දයක් තිබ්බා. ගෝඨාභය රාජපක්ෂ ඒ වෙනකොට ඒ මැතිවරණ ව්‍යාපාරට සම්බන්ධ වුණු ඔහුගේ කඳවුර හැදින්නුවේ මේ සමස්ත සමාජයම වෙනස් කරන මේක අර මැලේසියාව ඉන්දුනීසියාව නැත්තම් සිංගප්පූරුව කරන ඒ සැබෑ වෙනසක් නිර්මාණය කරන දේශපාලන නායකයා පුද්ගල චරිතේ ගෝඨාභය රාජපක්ෂ කියලා තමයි හැදෙන්නේ. ඒ අනිත් දේශපාලන පක්ෂත් එහෙම තමයි. ඒ වෙනකොට සමගි ජන බලවේගෙන් හිටිය අපේක්ෂකේ ඒ අපේක්ෂකයා කිව්වේ මට තමයි මේක වෙනස් කරන්න පුළුවන්. එයාට චන්දි දීපෝයක් කිව්වේ එහෙමයි. ඊළඟට ජාතික ජන බලවේගෙන් ඉදිරිපත් කරපු ඒ අපේක්ෂකයා ඔහුත් කිව්වේ මට තමයි මේක වෙනස් කරන්න පුළුවන්. ඒත් මේ පුද්ගල චරිත. හැබැයි අපි දැක්කා අවුරුදු දෙකක් යන්න කලින් ඒ ගොඩනගපු ප්‍රතිරූප ඒ ගොඩනගපු චරිත මේ සමාජ ආර්ථික ක්‍රම වෙනස් කරනවා කෙසේ වෙතත් තියෙන තැනිනුත් මහා අගාධයකට ඇද දාලා තමයි අවසාන වෙන්නේ. මේක අපි යන් 2004ට 2004 වෙද්දී අපිට හදපු අදහස තමයි අර කුරහන් සාටකයක් දාගත්ත රුහුණේ නායකෙක්ට නැවතත් මේ රටේ බලය ගියොත් මේ සමාජය වෙනස් වෙනවා. දැන් මේ වෙනසක තාරුණ්‍ය කියලා අපි නවදාදී මේ මේ මොකක් හරි වෙනස් තාරුණ්‍යයක් වෙනස් රටක් වෙනස් සමාජයක් බිහි කරන්න උත්සාහ කරන්නේ. ඒතකොට අපිට ඒ 2004 තාරුණ්‍යයේ බහුතරයක් දෙන ඡන්දෙ දුන්නේ මහින්ද රාජපක්ෂ. ඒ මොකටද? ඒ පුද්ගලයාගේ ප්‍රතිරූපේ ඔහු වෙනුවෙන් ගත වුණු ඔහු වෙනුවෙන් ක්‍රියාත්මක වෙච්ච මාධ්‍ය මෙහෙයුම් ඔහුගේ තියෙන වෙනත් සංවිධාන විහුව මේවා පාවිච්චි කරලා ඔන්න හැදුව ප්‍රතිරූපයක් 2004. ඒතරේ 2004 ප්‍රතිරූපය 2015 වෙද්දී ඔහු ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන සියලුම මූලික ගුණාංගයන් හකුලලා තුන්වැනි වතාවට ජනාධිපති වෙන්න පුළුවන් විදිහට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කරලා ඊට අමතරව අපි දන්නවා ලලිත් කුගන් වගේ සහෝදරවරු පැහැරගෙන ගිහිල්ලා අතුරුදහන් කළා. ඊට අමතරව තවත් විශාල ප්‍රමාණයක් අතුරුදහන් කළා සුදු වෑන් වැනි සංස්කෘති බිහි කළා. ඒ වගේම ආර්ථිකය ගත්තොත් ඒ වකවානු වෙනකොට ඩොලර් මිලියන 40ක් විතර ණය කරලා මේ ආර්ථිකය සම්පූර්ණයෙන්ම ණය කන්ද ගොඩ ගහලා අඩුම තරමේ තමුන්ගේ වාර දෙක අවුරුදු 12ක් සම්පූර්ණ කරගන්න බැරුව ගෙදර යන්න සිදු වුණා
उन्न दिदास अतरे गुड़ना गुण प्रतिरूप अनुहतर अनुहतरे अभी दान ना चंद्रिका बंडार नायक के प्रतिरूप तो ये विनो कुटर दाहत वसर का उर्दू शापे निमा कर ला मैं आर्थिक एक मानुषिक मूड बुरा तीरा एक बैठ तकिंग खांता वा एक बैठ तकिंग बंडार नायक के कालिंग के पाग में दियो रुदेन में किधर नहीं मैं प्रतिरूप पाविच कल्ला गिनाव में ने चारित දෙදාස් හතර වෙනකොට ඇයට ගෙදර යනකොට රටේ තිබ්බ තත්ති කොයි වගේද? ඒ වගේම ජේ.ආර්. ජයවර්ධන 1978 ජේ.ආර්. ජයවර්ධනව ගේනකොට ධර්මිෂ්ඨ සමාජයක් බිහි කරනවා කියලා මහා ප්‍රතිරූපයක් හදලා හයෙන් පහක බලයක් දීලා මේ සමාජය තුල ඒ වෙනකොට සමාජයේ තිබ්බ බහුතරයක් තරුණයෙක්ගේ ඡන්ද අරගෙන අවසානයේදී 1983 වෙනකොට ඒ තරුණයන්ගේ නියෝජනයේ තියෙන පක්ෂ ගණනාවක් තහනම් කරලා ඒ වගේම දකුණ හිටපු දෙමළ තරුණයන් ඒ දෙමළ පවුල් ඝාතනය කරලා දාලා 1988 89 වෙනකොට ඒ තරුණයන්ට ධර්මීෂ්ඨ සමාජයක් බිහි කරනවා කියපු මිනිස්සයාගේ අතින්ම ඒ තරුණයන් ටයර් සෑයවල වල ගිනි ගන්න විදිහේ සංස්කෘතියක් ඇති කරලා සම්පූර්ණ රටේ ආර්ථිකය විනාශ කරනවා විතරක් නෙවෙයි උතුරේ ඉන්න තරුණයව පරපතල යුද්ධයකට අත දාන ආකාරයෙන් ඉන්දියානු මැදිහත් වීම කළා ඉන්දියානුවේ අනසකට රටේ භාගයක් යටත් කරන ආකාරයේ දේශපාලනයක් නිර්මාණය කරලා යන්න සිද්ධ වුණා අර මහා ප්‍රතිරූපයට. ඔන්න මැතිවර දේශපාලන විසින් හදපු ප්‍රතිරූපය. දැන් අපිට මේ මැතිවරණ දේශපාලනයේ තුල හදපු ඒ සංස්කෘතියේ ප්‍රතිරූප වලින් සමාජයේ වෙනසකට පරිවර්තනය කරන්න බැරි වෙලා තියෙනවා. අපි ආ ඉතිහාසයට හැරිලා බලමු. තරුණය වෙනසකට හරවන්න අපිට බැරි වෙලා තියෙනවා. අපි අසමත්. දැන් වර්තමානයේ ඇවිල්ලා බලන්න. අපේ තරුණයට දැනෙන්නේ නැත්ද? අර ඉස්කෝලේට කන්න දෙයක් නැතුව කුරුම්බලත ටිකක් තමුන්ගේ කෑම පෙට්ටියට දාලා අරන් යන ඒ දරුවෝ පිළිබඳව අපේ තරුණයට සංවේදී වෙන මොහොතක් නේ. ඒ වගේම පාසල් යන දැරියන්ට තමුන්ගේ සනීප ආරක්ෂක ද්‍රව්‍ය නැතුව පාසල් යන්න බැරුව ගෙදර වෙලා ඉන්න තත්ත්වයක් වඩ පරිවර්තනලා ඉන්න සමාජයක් නේ. ඒ වගේම අපි දන්නවා උසාවි වලට ගියාට පස්සේ ලෝන් එක ගෙවා ගන්න බැරුව ක්‍රෙඩිට් කාඩ් එක ගෙවා ගන්න බැරුව එක පිට එක නඩුවට බින් අපේ තරුණයෝ මහා පීඩාවන්ට ලක් වෙලා ඉන්න තත්ත්වයක්. දැන් අද ආවා කන්දලේ ඉඳන් තරුණයෝ දෙන්නේ. ඒ අය ඒ දෙන්නම LOLC සමාගමේ වැඩ කරපු තරුණයෝ දෙන්නේ. LOLC සමාගමේ වැඩ කරනකොට ඒ සමාගම විසින්ම ණයක් දෙනවා. දැන් මොකටද මේ LOLC සමාගමෙන් ණයක් වැඩ කරන කෙනෙක්ට සමාගම විසින්ම ණයක් දෙන්නේ? මොකද්ද මේකේ හරය? මේකේ හරය තමයි අපේ තරුණයන්ට අත් වෙලා දෙන ඉරණම. මොකද LOLC සමාගමේ රිකවරි නැත්තම් අය කර ගැනීම අංශේ වැඩ කරපු ඒ දෙදෙනා අපි දන්නවා අය කිරීම මතින් ගත්තොත් LOLC සමාගම තමයි 2021 අවුරුද්දේදී රුපියල් බිලියන 57ක් ලාභ පෙන්නලා ලංකාවේ අංක 1 සමාගම් බවට පත් වුණු සමාගම. ඒ අනුව ඒ දෙදෙනා වැඩ කරද්දී අය කිරීම හොඳටම කළා කියනවා. ලාභයේ බිලියන 57ක් බිලියන 57ක් ලාභයේ ඒ සමාගමට උපයලා දීලා තියෙනවා. හැබැයි 2021 අවුරුද්දේ අවසානයේදී මේ දෙදෙනා ඉවත් කරනවා. ඒ සමාගම ප්‍රතිවිරෝධගත කරලා සේවක ප්‍රමාණය අඩු කරන්න ඕනේ කියලා මේ දෙදෙනා ඉවත් කරනවා. ඉවත් කරනකොට ඒ දෙන්නට දීපු ණය මුදල එච්චර කල් ඒගොල්ලෝ ගෙව්වේ තමුන්ගේ වැටුපේ. දැන් ඒ වැටුපේ ණය මුදල ගෙවන්න බෑ. ඒ සමාගමව නඩුවක් දා. එතකොට අර දෙදෙනාගේ ශ්‍රමයෙන් බිලියන 57ක් වගේ සමාගම ඒ දෙදෙනාට දුන්නු ලක්ෂ 5ක ණය ගන්න සේවකයෝ දෙන්නව එළියට දාලා විතරක් නෙවෙයි ඒ ණය කපා හරින්න නැතුව අන්න නඩු වුණා. ඒ දෙදෙනාගේ තත්ත්වය තමයි උතුරු මැද පළාතට ගියත් තියෙන්නේ. උතුරු මැද පළාතට ගියා ශුද්ධ මූල ණය දීලා ගොවියන්ගේ අර අහිංසක මිනිස්සුන්ගේ කාන්තාවට ගෙදරටම ඇවිල්ලා ණයක් දීලා තියෙන හැම සතේම තමුන් හොරගෙන කාලා තමයි මිලියන 57ක්
රුපියල් බිලියන 50ක් ලාභුද යන. ඉතින් මේක තමයි යථාර්ථය. ඒතර මේ යථාර්ථයන් අපිට මෙච්චර කල් හරියට කියව ගන්න බැරි වුණා නම් අපි දන්නවා ගෝල් ෆේස් අරගලයේ ඇතුලේ අලුත් ඉඩක් විවෘත කරා මෙන්න මේ සංවාද බිමට ගේ පොළවට ගේ ඒ ගෝල් ෆේස් අරගල භූමියේ අපි දින 100කට වඩා ඉන්නකොට අපි දැක්කා ශුද්ධ මූල්‍ය ණයෙන් පීඩා විඳිච්ච තරුණ තරුණියෝ නැත්තම් ගොවියෝ ඒ කාන්තාවෝ ඒ බිමට ඇවිල්ලා පොඩි පෝරුවක් උස්සගෙන ශුද්ධ මූල්‍ය ණය කපා හරිමු කියන සටන් පාඩ කී කිය දවස් ගණන් එතන හිටියක් දැක්කා ඒ වගේම විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ පාසල් ශිෂ්‍යෝ කුඩා දරුවෝ මෙච්චර කල් අර අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය වගේ සංවිධිත ව්‍යාපාර කරපු අරගලය තමුන් ස්වේච්ඡාවෙන්ම අරගල භූමියට අරන් ගවිලා පුංචි දරුවෝ තා අම්මේ තාත්තේ අපේ හෙට දවස වෙනුවෙන් අධ්‍යාපනයේ විකුණන්න එපා කියලා බෝඩ් එකගෙන හිටියා ගෝල් ෆේස් භූමියේ කාන්තාව අපි දැක්කා විශාල ප්‍රමාණයක් එම ස්ථානයට ඇවිල්ලා කාන්තාවගේ නිදහස මේ සමාජය තුල කාන්තාවට අහිමි කරපු පුරුෂ කේන්ද්‍රීය සමාජය තුල කාන්තාවට අහිමි කරපු නිදහස වෙනුවෙන් ඒක ඇතුලේ අරගල කරනවා විශේෂයෙන්ම කියන්න ඕනේ ගෝල් ෆේස් භූමිය තුල අපි කමිටුවක් විදියට රැස් වෙනකොට එතන කාන්තාව විල ප්‍රශ්න කරා කොහොමද මෙතන කාන්තා නියෝජනය මෙතන ඉන්නේ බහුතරයක් පුරුෂයෝ ඒ කාන්තාවන්ට මෙතන නියෝජනයක් දෙන්න බෑ කියලා ප්‍රශ්න කරා අපේ සමාජයේ එහෙම ප්‍රශ්න කිරීම අපි ඊට කලින් ඒ විදිහට දැක්කේ නැහැ ඒතකොට ඒ අවබෝධුණා ඒ කාන්තා ඒ වගේම සමාජයේ අවපීඩනය ලක් වෙච්ච සංක්‍රාන්ති ලිංගික ජන කොටස් කූඩාරම් ගහගෙන තමුන්ගේ සටන් පාට කියාගෙන තමුන්ට මේ සමාජයේ අහිමි වෙලා තියෙන අනන්‍යතාවය මේකයි ඒ අනන්‍යතාවය අහිමි වෙලා තියෙන ඔවුන්ගේ වරදකින් නෙවෙයි ඔවුන්ගේ ජය විද්‍යාත්මක ප්‍රශ්නයක් සමාජයේ අනිත් අය විසින් තේරුම් නොගැනීමේ අරුමුද ඒක ඇතුලේ සාකච්ඡා කරා ඒ ගෝල් ෆේස් බිමේ හඩපු ඉඳ වෘත්තීය සමිති වේවා වෙනත් සංවිධාන වේවා තමුන්ගේ ප්‍රශ්නය එක බිමකට ගෙනාවා එක පොළොවකට ගෙනාවා තම මේක ඇතුලේ අපිට තේරුම් ගන්න අපි වටහා ගත්ත කරුණු ගොඩක් තිබ්බා ඒ තමයි අපි වෙනස් කරන්න උත්සාහ කරන කාරණය නැත්තම් අපි වෙනස් කරන්න උත්සාහ කරන සමාජය වෙනස් කරන්න බැරි වෙච්ච ඇත්ත හේතුව මොකක්ද කියන එක ගෝල් ෆේස් අරගල භූමිය විසින් අපිට ක්‍රමානුකූලව තේරුම් කළ දුන්න කොහොමද අපි ඒක තේරුම් ගන්නේ අපි ඒක පාඩමක් විදිහට අපේ ජීවිතයට අපේ දේශපාලන ජීවිතයට අපේ සමාජීය ජීවිතයට අපේ ආර්ථික ජීවිතයට අපි සම්බන්ධ කරගන්නේ කොහොමද අපි මෙහෙම ගමු දැන් ගෝල් ෆේස් භූමිය තුල අපි දන්නවා අර උදේ ඉඳන් හවස් වෙනකන් ශ්‍රමය වපුරන කම්කරුවා නැත්තම් අපි දන්නවා දේවල් අර මේ නගර සභාවල මේවා සුද්ධ පවිත්‍ර කරන ඒ කම්කරුවා කියලා වෛද්‍යවරු ඉංජිනේරු වැනි වෘත්තිකයෝ මේ ගෝල් ෆේස් එක ඇවිල්ලා ටෙක් ගහන් හිටියා. ඒත් අපේ සමාජයේ ආර්ථික අර්බුදය එක පැත්තකින් අපි දන්නවා ආර්ථික අර්බුදයක් තියෙනවා. ඒ ආර්ථික අර්බුදය ඩොලර් හිඟය, රුපියල් හිඟය මේ වගේ මහා කතා වලින් අපිට නිර්වචනය කරගන්න පුළුවන් අතර ආර්ථිකයේදී ශ්‍රමය වපුරන මිනිහට ඒ ශ්‍රමයට වටිනාකම හම්බෙන්නේ නැති ඒ මිනිස්යාව සමාජයේ ආර්ථිකීකරණයට ලක් කරපු සමාජයේ අසමානතාවයක් නිර්මාණය කරපු තත්ත්වයක් උදාහරණයක් විදියට මේ නගරය පිරිසිදු කරන කම්කරුවයි අනිත් අතට මේ නගරෙම ඩිස්පෙන්සරි දාගෙන ඉන්න වෛද්‍යවරයාගේ ශ්‍රමය ගත්තට පස්සේ අර කම්කරුවට ඒ ශ්‍රමයට හිමි වටිනාකමක් ලැබෙන්නේ නැති අඩුමතර මේ සමාජීය ආර්ථික වටිනාකමක් ලැබෙන්නේ නැති වටපිටාවක තමයි අපි ජීවත් වෙන්නේ. ඒක නිසා තමයි එක පැත්තකින් ඒ කෙනා දිලිඳු පවේ එක කෙලවරක ඉන්නත් අර වෛද්‍යවරයා හරි නීතිඥයා හරි සමාජයේ වෙනත් තලයක ඉන්නයි හේතුව නිර්මාණය කළ තියෙන්නේ මේ අසමානතාව. හැබැයි ගෝල් ෆේස් භූමිය තුල
වෛද්‍යවරයාද ඉංජිනේරුවාද තොරතුරු තාක්ෂණ වේදියාද කම්කරුවාද ශිෂ්‍යයාද මේ ඔක්කොම එක සටන් බිමකට කැදෙව්වා මෙච්චර කල් ශ්‍රේණි විදියට වෘත්තීය සමිති විදියට වෙනත් විදියට බෙදලා හිටපු වැඩ කරන ජනතාව එක බිමකට ගෙනාවා එක අරගල භූමියකට ගෙනාවා මං හිතන්නේ ඓතිහාසිකව එහෙම කරන්න පුළුවන් වෙච්ච ප්‍රධානතම අරගලය තමයි ගෝල්ෆේස් අරගල එතකොට ඒක කොහොමද අපි ඉස්සරහා තියෙන ආර්ථික ප්‍රශ්නෙට උත්තරයක් වෙන්නේ ඒ නිර්මාණය වෙච්ච සමානාත්මතාවයේ ඒ නිර්මාණ වෙච්ච කතිකාවත කොහොමද අපි ඉස්සරහා තියෙන ආර්ථික ප්‍රශ්නෙට උත්තරයක් වෙන්නේ ඔව් ඒ අසමානතාවය නිර්මාණය කළා තියෙන්නේ සූරා කෑම පවත්වාගෙන යන්නේ අර කම්කරුවව සූරාගෙන කන්න නම් ඒ කම්කරුවයි ඒ ශ්‍රේෂ්ඨම ඉන්න ඉහළ ශ්‍රේණියේ ඉන්න මිනිස්සයයි අතර වෙනසක් හදන්න ඕනේ ඒ වෙනස නිර්මාණය කළා තියෙන්නේ ශ්‍රමය පදනම් කරගෙන නෙවෙයි ශ්‍රේණිය පදනම් කරගෙන ඒක හරහා දැන් අපේ සමාජයේ ගොඩක් අය මතුබද කාලේ අපේ මිනිස්සු වැඩ කරන්නේ අපේ මිනිස්සු කම්මැලි හැබැයි යථාර්ථය ඒක නෙවෙයි අපි ඇඟලුම් කර්මාන්ත ශාලාවට ගියොත් ඒ ඇඟලුම් කර්මාන්ත ශාලාවේ ඉන්න සේවකයා කම්මැලි නේද දවසට පැය 14ක් 15ක් වැඩ කරනවා තේ කර්මාන්ත ශාලාවට ගියොත් තේ දරුදෙල කාන්තාව කොච්චර පරිශ්‍රමයක් මාසියක් යොදවනවා සමාජයේ ඊළඟට මේ ඉන්න මූල්‍ය සමාගම් ටික මේ ටවුන් වල තියෙන මූල්‍ය සමාගම් ගත්තොත් ඒවැය ඉන්න තරුණයෝ දවසට පැය 10ක් 15ක් වැඩ කරනවා මිනිස්සු වැඩ නොකරන ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ ඒ වැඩ කරන මිනිසුන්ට තමුන් වැඩ කරන ශ්‍රමයට අදාළව වැටුපක් හිමිනවන සූරා කෑමේ ප්‍රශ්නයක් තියෙනවා ඒ ප්‍රශ්නය ඍජුව සම්බන්ධයි දුප්පත්කමට කොහොමද ඒක වෙන්නේ අර තේදළු දෙල්ල කාන්තාව ලැයිම් ගෙදරක ඉඳෙද්දි තේ බ්‍රෝකර් කරු සහ තේ සමාගමේ අයිතිකාරයක් කියන සීමිත කොටස මේ සමාජයේ විතරක් නෙවෙයි මේ රටින් පිටත මහා ධනස්කන්ධයක් උපයාගත් නිවාස දේපල උපයාගත් මිනිස්සු බවට පත්වෙච්ච ඒ ආර්ථික අසමානතාවයේ තියෙන තාක්කල් අර වතුකම් කරුවා දිලින්දේ ගොමියා වීටික නෙලන ගොමියා හැමදාම තමුන්ගේ වීටික නෙලලා කුඩු කොල්ලෙක් අර අරලිය හාල්කාරයට හරි නිපුන හාල්කාරයට හරි දීලා ජීවත් වෙන ආර්ථික අසමානතාවය තුළ හැමදාම ගොවියා දුප්පතේ අනිත් හැම ශේෂ්ත්‍රයකම තියෙන තත්ත්වය ඒතර මේ ආර්ථික අසමානතාවයේ තියෙන තාක්කල් මිනිස්සු කොච්චර වැඩ කරත් මිනිස්සු කොච්චර ශ්‍රමයෙන් වැදුවත් මේ සමාජයේ තියෙන දුප්පත්කම නැති කරන්න බෑ ඒක ජාත්‍යන්තරවත් එහෙමයි ඇමරිකාව හරි එහෙමත් නැත්නම් යුරෝපය හරි ස්කැන්ඩිනේවියානු වගේ රටවල් තමන්ගේ රටවල් වල ආර්ථිකය ඔය වගේ පවත්වාගෙන යන තාක්කල් අප්‍රිකාවේ ආසියාවේ අපි වගේ දුප්පත් රටවල් නැති වෙන්නේ නැහැ. ඒක තමයි සූරා කෑම. අර වගේ රටවල් තමුන්ගේ ආර්ථිකයේ මහා දරපති රටවල් විදිහට පවත්වාගෙන යාම සඳහා මේ ලෝකේ තියෙන අනිත් රටවල් බහුතරයක් අනිවාර්යෙන් සූරාගෙන කන්න ඕනේ. එතකොට දේශීයව දක්වත්, ජාත්‍යන්තරව දක්වත් මේ ආර්ථිකයේ තියෙන අසමානතාවය අපි අත්විඳිනවා. ඒක ගෝල්ෆේස් භූමියේ අපිට යම් කොළ එළියක් දුන්නා, පණිවිඩයක් දුන්නා. මේ ශ්‍රමය වගුරන ආර්ථිකයට දායකත්වය දෙන මිනිස්සු කොහොමද එක සටන් පාඩයක් යටතේ එකතු වෙන්නේ කියලා පණිවිඩය අපිට ගෝල්ෆේස් කඳුරේ දුන්නා. ගෝල්ෆේස් භූමියෙන් දුන්නා. ඒ විතරක් නෙමෙයි. මේක තව එතනින් එහාටත් ගියා. අපි දන්නවා ගෝල්ෆේස් අරගල භූමිය තුල මිත්‍යාව වැඩි සංකල්ප වලට එරෙහි අරගලයක් ඒක අභ්‍යන්තරය තුළ තරුණයෝ බෝගහක්යටට ගිහිල්ලා හරි පල්ලියකට ගිහිල්ලා හරි කෝවිලකට ගිහිල්ලා හරි වැදලා තමුන්ගේ ප්‍රශ්න වලට උත්තර හොයනවා වෙනුවට එහෙමත් නැත්නම් තමුන්ගේ නැකත් පත්‍රය බලලා හදාගෙන බලලා ප්‍රශ්න වලට උත්තර හොයනවා වෙනුවට බිමේ සටන් පාඩ කිව්වා ආර්ථික සමානාත්මතාවය හදන්නේ කොහොමද සමාජීය සමානාත්මතාවය හදන්නේ කොහොමද මේ දේශපාලනය කොහොමද පරිවර්තනය කරන්නේ කියන අදාළව සටන් පාඩ භූමිය කියන්න පටන් ගත්තා එතකොට එතන තිබ්බා මිත්‍යාව පරාජය කරන අරගලයක්. ඒ වගේම එතන තිබ්බා සංස්කෘතික අරගලයක්. සමාජයේ අපි මෙතෙක් කල් අත් නොවිදි
නව රැඩිකල් සංගීතය එතනට ආවා සමාජීය ප්‍රශ්න කලාව තුලින් කතා කරන සංකේත නිර්මාණය කරා ප්‍රතිමා නිර්මාණය කරා අලුත් ගීත ගැයුවා මේක හරහා මේ සංස්කෘතියේ අපි පල් වෙමින් සිටී ඔත්තල් වෙමින් සිටී සමහර සංස්කෘතික කලා දේවල් වෙනස් කරන්න එතන උත්සාහ කරා තොට මේ ගෝල් ෆේස් අරගල භූමියේ තියෙන සුවිශේෂත්වය එකයි වෙනසක තාරුණ්‍ය කියලා අපි බලාපොරොත්තු වූ වෙනස පොළවේ අත්හදා බලන්න අපිට මාස 3ක පමණ කාලයක් ආවා දැන් තියෙන ගැටලුව තමයි මේ අරගලයේ නිමා වුණයින් පසුව අපිට පුළුවන් වුණාද අපිට ඒ ලැබුණු අත්දැකීම් උත්කර්ෂයට නගලා ඒ අපි බලාපොරොත්තු වෙන වෙනස ඇති කරන්න අරගලෙන් පස්සේ අපිට පුළුවන් වුණාද අර උදේට උදේට ගුවන් විදුලි නාලිකාවල යන නස්සස්න කාර්යයන්ගේ කතාවට ඇහෙන්නේ නැති සමාජයක් පිහි කරන්න අපිට පුළුවන් වුණාද ගෝල් ෆේස් අරගලෙන් පස්සේ ශිෂ්‍යත්ව විභාගයට කලින් අර පූජාවට්ටියක් අරගෙන දේවාලේ පොලිමේ ඉන්න දෙමෝපියෝ විසුරුවා හැරලා අධ්‍යාපනයේ ඇත්ත ප්‍රශ්නේ ඒ අයට තේරුම් කරන්න අපිට පුළුවන් වුණා දෙහෙත් නැතුව මිය යන දෙහෙත් නැතුව මිය යන අතර බෙහෙ බෙහෙතම ෆාමසියෙන් අරගෙන ජීවත් වෙන්න පුළුවන් විදිහේ ආර්ථිකයක් තියන අයට ජීවිතේ හිමිවන ඒක ගන්න බැරි විදිහට මරණය හිමිවන ක්‍රමය අපිට ගෝල් ෆේස් අරගලෙන් පස්සේ වෙනස් කරන්න පුළුවන් වුණාද තරුන්ගේ ට්‍රැක්ටරේ වීල් එක විකුණලා වීල් එක විකුණුවාට පස්සේ ට්‍රැක්ටරේ උගස් තියලා ඊට පස්සේ ගෙදර රත්තරන් බඩු ටික උගස් කරලා බීජ ටික අරගෙන ඒ බීජ ටික ලගා කරලා අන්තිමට ඒ ලැබෙන මුදලින් ණය ටික ගෙවලා ගෙදෙක්ට වෙලා නිකන් ඉන්න ගොවියගේ ජීවිතේ අපිට වෙනස් කරන්න පුළුවන් වුණාද කන්න නැතුව අන්තිමට රොටියක් පුච්චගෙන කාලා ලංකාවේ වැඩිම මන්දපෝෂණයෙන් පෙළෙන ජල කොට්ටාශයක් වඩ පත්ව සිටින අර වතු කම්කරුවගේ ජීවිත විලාශය අපිට අරගලෙන් පස්සේ වෙනස් කරන්න පුළුවන් වුණාද මං හිතන්නේ අපි ඉදිරියේ තියෙන ප්‍රශ්න ටික ඕක අපිට වෙනස් කරගන්න බැරි වෙච්ච ඇත්තටම සමාජයේ පරිවර්තනය කරගන්න බැරි වෙච්ච ඒ දේවල් නිසා ඉතිහාසයක් පුරාට ආපු ප්‍රශ්න ටික තාම අපි ඉස්සරහා තියෙනවා එක පැත්තකින් ඒ ප්‍රශ්න වෙනස් කරන්න පුළුවන් අරගලය කියන එකේ අත්දැකීම එක අතකින් තියාගෙන ඉන්න ගමන් අනිත් ඇසින් අපිට දකින්න තියෙන්නේ ඒ අරගලයට වෙනස් කරන්න බැරි වෙච්ච සමාජ ප්‍රශ්න ටික තාම ඒ විදිහට මොද්දල් විදි මේ සමාජයේ තියෙනවා එහෙනම් ඉදිරි පිම්ම අවශ්‍යමයි ජව සම්පන්න ඉදිරි පිම්ම අපේ සමාජයට අවශ්‍යමයි එතනදී උත්තරේ මොකක්ද දැන් අපි හැමදාම ප්‍රශ්න ගැන කතා කරන්නේ සංඛ්‍යා ලේඛන කිය කිය මොනවයි කිය කිය අපි දැන් මේ ප්‍රශ්න ගැන කතා කරමු රාජපක්ෂ කියන ප්‍රශ්න ගැන කට්ටියක් කතා කරනවා රාජපක්ෂ ගැනම තමයි කතා කරන්නේ අපි රාජපක්ෂලා මේ අරගලය එලවලා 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 අර ත්‍රිකුණා බලේ වරායක තව පොට්ටයි දීපින් ඉන්දියාවට යන්න ඒතර උන් අපි එලෙව්වා ආයි කතා දෙකක් නැහැ රාජපක්ෂ මේ එලෙව්වා අරගලේ විසින් අර කවදාවත් මේ රටේ එලවන්න බෑ කිව්ව විදාක ජනාධිපතිව අන්තිමට පොරොත්තු වල දාලා අරන් ගිහිල්ලා හංගලා කොහෙද පිට රටකට අරන් ගිහිල්ලා අන්තිමට ඉන්න තැනක් නැතුව ඉන්න තත්ත්වෙට පත් කරා එහෙම අරගලයකට සමාජී ඉදිරිපින්ම මොකක්ද කියන එක දැන් අමුතුවෙන් සංවාද කරන්න දෙයක් නැහැ දැන් මේකට උත්තර විදියට සමාජයේ මතුවෙමින් තිබෙන උත්තර කීපයක් තිබෙනවා දැන් එක කොට්ටාසයක් ඔය රනිල් වික්‍රමසිංහ කියන ඒ තක්කඩි පාලකයා සහ ඒ පාලකයාට සම්බන්ධ වෙලා ඉන්න පොහොට්ටුව ඇතුළු මේ පාදන සංස්කෘතිය විසින් උත්සාහ කරමින් ඉන්නවා තවත් අවුරුදු දෙකමාරක් කොහොම හරි මේ පාලන බලය අරන් ගිහිල්ලා ඒ අවුරුදු දෙකමාර තුල නැවත දැන් මේ මලකුණක් තියෙන්නේ මේ මලපුනේ අන්තිම කෑල්ල පවා කඩාගෙන කන කපුටු රෑනක් විදියට හැසිරෙමින්
ඔන්න ඉන්නවා මේ බලේ පවත්වාගෙන යන්න තව අවුරුදු දෙකම. ඒතකොට ඒගොල්ලන්ගේ න්‍යාය පත්‍රය ඒක. තවත් පිරිසක් ඉන්නවා ඉතිහාසයේ පුරාවට මම මීට කලින් කතා කරපු ඔය මැතිවරණ වාදය මැතිවරණ දේශපාලන තුල පුම්බපු චරිත පුම්බපු මතවාද ඒව හරහා තවත් පසුපසින් යමින් මේකට උත්තරය මැතිවරණයක් ගෙනෙලා ඒ මැතිවරණය හරහා හොඳ මිනිස්සු ටිකක් යවුවයි කියන ඒ කතාව කියමින් ඉන්නවා ඉතිහාසයේ අපි දැකපු කිසිම අත්දැකීමක් දේශපාලනිකවත් විචාරශීලීවක් අධ්‍යයනය කරන්න නැතුව සංවාද කරන්න නැතුව ඔන්නේ ඊනේ නොපිරිසක් දැන් මේ තියෙන ක්‍රමේ පවත්වාගෙන යාමේ පිරිසයි ඒ තියෙන ක්‍රමය තියෙන ක්‍රම වලින්ම වෙනස් කිරීම සඳහා උත්සාහ කරන පිරිසයි හරහා මේ තාරුණ්‍යයට වෙනසක් නිර්මාණය කරගන්න පුළුවන් එහෙම වෙනසක් නිර්මාණය කරගන්න බෑ කියලා ගෝල් ෆේස් භූමිය අත්දැකීමෙන්ම ඔප්පු කරලා කියන අවස්ථාවක මම කියන්නේ නැවත වතාවක් ඔය කෙහෙල් මල් මැතිවරණ වාදයේවත් ඔය කෙහෙල් මල් පාර්ලිමේන්තුව තුලවත් මේ ප්‍රශ්නවලට ඇත්ත විසඳුම් නැහැ ඒ ආයතන කුදු ආයතන ව්‍යුහයන් පමණයි එතනින් එහාට බිමේ කොහොමද මිනිස්සුන්ගේ ඇත්ත බලයක් නිර්මාණය කරන්න කියන අභියෝගය තමයි අපිට ඉදිරි පිම්මක් විදිහට මේ තාරුණ්‍යයට දීලා තියෙන්නේ කියලා මම විශ්වාස කරනවා එතකොට ඒක අපි කොහොමද බිමේ යථාර්ථයක් කරගන්නේ ඒකට අපිට රොකට් විද්‍යාවක් අලුත් සූත්‍රවත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ සූත්‍රය ගෝල්ෆේස් අරගලේ විසින්. ඒ අරගලේ විසින් අපිට කියලා දීලා ඉවරයි. අපි ඉස්සරහා තියෙන අභියෝගය තමයි ඔව් අර විවිධ ශ්‍රේණිවලට විවිධ සීමාවන් වලට බෙදිලා ඒවට යටත් වෙලා බෙදිලා ඉන්න වැඩ කරන මිනිස්සු වැඩ කරන ජනතාව එකතු කරලා තමුන්ගේ ශ්‍රමයේ ඵලය තමුන්ට භුක්ති විඳින්න පුළුවන් විදිහේ සතන් පාට සහිතව සංවිධිත බලවේගයක් වඩ පත් කිරීම සඳහා වූ ඒ ක්‍රමයක් සමාජයේ නිර්මාණය වෙනවා. ඒක තවත් සරලව කියනවා නම් වතු කම්කරුවට තමුන් වගුරන ශ්‍රමයේ ඵලය ඒ තමුන් වගුරන ශ්‍රමයේ අනුතිවාසකම ඔවුන්ට හිමි වෙන ආකාරයේ බලයක් වතු කම්කරුවා තුළ නිර්මාණය කරනවා. ගොවියා තුළ තමුන් අස්වැන්න නෙලද්දී ඒ අස්වැන්නට වටිනාකමක් ලැබෙන තමුන්ගේ ශ්‍රමයට වටිනාකමක් ලැබෙන ඒ වටිනාකම තමුන්ට දිනා ගන්න පුළුවන් බලවේගයක් විදිහට ගොවියව සංවිධානගත කරනවා. ධීවරයම ඒ විදිහට සංවිධානගත කරනවා. ශිෂ්‍යයව ඒ විදිහට සංවිධානගත කරනවා. වෛද්‍යවරු වීථිචෝර වගේ වෘත්තිකයෝ ඒ විදිහට සංවිධානගත කරනවා. දැන් උදාහරණයක් විදිහට මේ අරගලේ එක ප්‍රතිපලයක් වඩපත් වුණා මේ නීතිචෝරුන්ට තියෙන අපේ වෘත්තියේ තියෙන හැඩය වෙනස් වුණා. එච්චර කල් මේ නීතිචෝරුන්ට හැඩයක් තිබ්බනම් මේ සල්ලි විතරයි හොයන්නේ. නඩු කර කර මිනිස්සුන්ව හොරගෙන කන්නේ වගේ හැඩයක් තිබුණා නම් ඒ හැඩය මේ අරගලේ විසින් වෙනස් කරනවා. මොකද දැනට උනා 200ක 300ක නීතිචෝරු සත පහක්වත් අය කරන්නේ නැතුව අරගලේ සමාජිකයන් වෙනුවෙන් නඩුවල පෙරී ඉන්නේ. ඒක අපිව වෙනස් කරේ කවුද? මේ විදිහේ වෙනස දශක ගණනාවක් මේ හැදිච්ච ප්‍රතිරූපය එක රැයින් වෙනස් කරන්න පුළුවන් විදියට නීතිච්ච ප්‍රජාව වෙනස් කරේ කවුද? ඒ වෙනස් කරේ අරගලේ. ඒ අරගලේ කියලා දුන්නා තමුන් සල්ලි හොයනවට වඩා මුළු සමාජයක් පීඩාවට පත් වෙච්ච මුළු සමාජයක් විනාශයට යද්දී වෘත්තියක් විතරක් බේරෙන්නේ නැහැ කියලා. මුළු සමාජයක් ආගාධයට යද්දී එක පුද්ගලයෙක්ට හෝ වෘත්තියකට පැවැත්මක් නැහැ කියලා අරගලය පාඩමක් විදියට අපිට කියලා දුන්නා. ඒක හරහා අපිට බල කරා ඒ වෘත්තිකයන්ට බල කරා තමුන් ගැන හිතනවා වෙනුවට ස්වార్థය ගැන හිතනවා විදි වෙනුවට සමාජීය අරමුණක් වෙනුවෙන් සටන් කරා. ඒකට ඊළඟ ඉදිරි පින්මැදි මේ වෘත්තිකයන් දැන් වෛද්‍ය ශේෂ්ත්‍රයකට එක පැත්තකින් වෘත්තිය විදිහට බෙදිලා වෛද්‍යවරු හෙදියෝ අනත්‍යන කර්ම වෙන පහල කාර්ය මණ්ඩල මේ විදිහට බෙදිලා ඒතොර ඒබඳු වෛද්‍ය වෘත්තියක් ඒබඳු සෞඛ්‍ය ශේෂ්ත්‍රයක් මුළු සෞඛ්‍ය වෘත්තිකයන් විදිහට එකතු කරලා එක බලවේගයක් වඩ පත් කරන්න ඕනේ කියන පණිවිඩය අපිට ගෝල් ෆේස් භූමියෙන් දැක්කමත් තියලා ඉවරයි. එතකොට මේකට උත්තරේ තියෙන්නේ එතන. එහෙමනම්
समस्त समाजे में बार ओसवन मे आर्थिक ओसवागन यान वेडकरन मिनिस्सु कोहमद एकमुतु करला संविधान गत करला महाबलयक निर्माणय करन्न कियन एक तमयि अपिट इदिरि पिम्मक गन हिदरवन अपि इस्सरहा दिन विसदुम ए विसदुम सदहा मन हितन्ने गोल्ड फेस भूमियेन हदुरला दिपु वचनयक तियन ए वचने तमयि महाजन काउंसिले किन वचने तो वेदगत वेन्ने मे वचने नेवे ए वचने गैप्पेच्च अरुत तमयि पालन बलेट वेडकरन मिनिस्सु एहेमत नैत्तम समाजे आंतिकतेट लक्वेच्च मिनिस्सु पीडा विदन मिनिस्सु दुक् विदन मिनिस्सु कोहमद संबंध वेन्ने पार्लिमेंतु किन बिरुवंती एपा किन एकट नेमे कियन्ने पार्लिमेंतु तिब्बदेन පළාත් සභාව තිබ්බදෙන් ප්‍රාදේශීය සභාව තිබ්බදෙන් මේ මොන ආයතන තිබ්බත් ඒ ආයතන පොළවේ ඉන්න මේ පීඩාවටපත් වෙච්ච ශ්‍රමය වගුරන ජනතාවගේ හඬට යටත් වෙන්න ඕනේ කියන සංස්කෘතිය සමාජයේ දේශපාලන පරිසරය අභ්‍යාසය අපි සමාජය නිර්මාණය කරනවා ඒක නිර්මාණය කරන්න බෑ මේ ව්‍යුහයන් ඇතුලේ පාර්ලිමේන්තු ඇතුලේ මේවා නිර්මාණය කරන්න බෑ ඒක තමයි අපේ ඉතිහාසයෙන් දීපු පණිවිඩය ඒ සඳහා අපිට නව ව්‍යුහයක් අවශ්‍යයි. ඒ ව්‍යුහය තුළ මේ හැම කොටසක්ම නියෝජනය වෙන ජනතාවගේ පීඩිත ජනතාවගේ මතය නියෝජනය වෙන නව ව්‍යුහයක් අපිට අවශ්‍යයි. එබඳු ව්‍යුහයක් හැදුනට පස්සේ ඒ ව්‍යුහය මහා බලයක් විදියට මේ සමාජය වෙනස් කරන මහා දේශපාලන බලයක් විදියට මේ සමාජයට බක පෙන්වනවා කියන ඒ අත්දැකීම අපිට දුන්න අයදා චූලි නවවෙන්ද වෙච්ච මහා නැගී සිටීම එක අරමුණක් වෙනුවෙන් එකතු කරපු ජනතාවට ඕනම තාප්පයක් කඩාගෙන යන්න පුළුවන් ඕනම වැඩි උණ්ඩයකට තමුගේ පපුව එල්ල කරන්න පුළුවන් ඕනම ඉනිමකක් නගින්න පුළුවන් ඕනම තැනක් අත්පත් කරගන්න පුළුවන් කියන පණිවිඩය අපිට දීලා ඉවරයි එහෙමනම් ඒ පණිවිඩය අරගෙන ඉදිරිපින්ම පණින්න අපිට තියෙන මේ සමස්ත ජනතාවම සංවිධානගත කරන ව්‍යුහයක් නිර්මාණය කරන්නයි අපිට තියෙන ඒ අභියෝගය මේ රටේ තාරුණ්‍ය බාර ගන්න ඕනේ. ඒ අභියෝගය මේ රටේ තාරුණ්‍ය බාර ගන්න ඕනේ එක පැත්තකින් ජනතාවනේ කිව්ව ආර්ථික නිදහස් දෙන්න. ඒ වගේම ජනතාව වෙලාගත්ත මිත්‍යාව පසුගාමීත්වය අහෝසි කරලා දාන්න. ඒ තරුණයා ඒ අලුත් වෙනසකට ඒ අලුත් ඉදිරිපෙම්මකට ලෑස්ති වෙනවා. ඒ අර්ථයෙන් මම විශ්වාස කරනවා මේ ගොඩනැගෙන සංවාදය අතිශය වැදගත්. ඒ සංවාදය අපි ඉදිරියට ගෙනියන්න ඕනේ. අපි සංවාද කරන්න ඕනේ. අපි දේවල් ගැන අලුතෙන් හිතන්න ඕනේ. ඒ හිතද්දී මෙච්චර කල් අපි තුලට පටවපු දෘෂ්ටිවාද තමයි තිබ්බේ. කවුරුහරි පිටින් ඇවිල්ලා අපි තුලට පටවනවා. අපි ගත්තොත් ටීවී එකක් බලුවොත් අහවල් පාණ්ඩේ භාවිත කරොත් අපිට නිදහස හම්බෙනවා. අපිට තෘප්තිය හම්බෙනවා. අපිට පොපියන චමත්කාරය හම්බෙනවා කියලා කිව්ව දෘෂ්ටිවාද මෙහෙම් තියෙන්නේ. අහවල් කෙනාව පාලන බලයට ගෙනාවොත් අපිට නිදහස හම්බෙනවා අපේ ජීවිතේ සතුට හම්බෙනවා කියලා දෙන දෘෂ්ටිවාද තියෙනවා. ඒ සියල්ල පරාජය කරන්න පුළුවන් අලුත් පින්ම ඉදිරි පින්ම පණින තාරුණ්‍යයක් නිර්මාණය කරන්න කොහොමද කියන සංවාදය මම හිතන්නේ වෙනසක තාරුණ්‍ය සංවිධානය මේ විදිහට ආරම්භ කළා තියෙනවා. එහෙමනම් අපි මේ කතිකාවත තවත් ඉස්සරහට ගෙනියන්න ඕන ගෝල්පේ සරගලේ විසින් ඒ කතිකාවට අවශ්‍ය ජවය අවශ්‍ය මඟ පෙන්වීම අපිට බොහෝ දුරට ලබා දීලා ඉවරයි. ඒ මඟ පෙන්වීමයි ජවය ඉස්සරහට අරගෙන මේ කතිකාවට ඉස්සරහට ගෙනිහිල්ලා මුළු සමස්ත සමාජයේම තරුණයා ශිෂ්‍යයා කම්කරුවා වැඩ කරන ජනතාව වෘත්තිකයා මේ සියලු දෙනාම එකතු කරලා මහජන බලයක් නිර්මාණය කරලා ඔය පාර්ලිමේන්තුවේ ආයතන වලින් පිට කොහොමද දියවන්නාවෙන් එළි ඇත්ත මහජන බලයක් නිර්මාණය කරන්නේ කොහොමද කියන එක අපි අභ්‍යාස කරමු. ඒ සඳහා දැනට යෝජනා වෙච්ච යෝජනාවක් තියෙනවා. ඒ යෝජනාව ගෝල්ඩ් ෆේස් භූමියෙන් එතනින් පිටත් අපි සංවාද කරමින් ඉන්නවා. මහජන කවුන්සිලයක් වැනි ව්‍යුහයක් පිළිබඳව අපි කතා කරමින් ඉන්නවා. ඒ ව්‍යුහය කොහොමද ප්‍රජාතන්ත්‍රවාදය පුරුල් කරන මිනිසුන්ගේ ප්‍රශ්න කතා කරන මිනිසුන්ට තීන්දුව తీරන ගැනීමේ සඳහා සම්බන්ධ වෙන්න පුළුවන් ව්‍යුහයක් නිර්මාණය කරන තැනකට අපි පරිවර්තනය කරන්න කියන සංවාදය අපි තවදුරටත් ඉදිරියට ගෙන යමු. ඒක ඉදිරියට ගෙනහිල්ලා අපි මේ සමස්ත සමාජයේ වෙනස් කිරීම සම්බන්ධයෙන් ඇත්ත බලාපොරොත්තුවක් මෙච්චර කල් තිබ්බ බොරු බලාපොරොත්තු වෙනුවට ඇත්ත බලාපොරොත්තුවක්
මේ සමාජයට දෙමු කියන යෝජනාව තමයි මගේ පැත්තෙන් ඔබට තිබෙන්නේ. එතරම්දී අරගලයේ ඉදිරි පිම්ම නිශ්චිතවම මේ සමාජයේ ඉන්න තරුණයෝ මේ සමාජයේ ඉන්න සටන්කාමී ප්‍රගතිශීලී මිනිස්සු තමුන්ගේ අතට ගන්නවා. එහෙම අතට නොගත්තොත් නිශ්චිතවම ඉතිහාසය පුරාවට වුණා වගේ අන්ත ප්‍රතිගාමී අන්ත පසුගාමී දේශපාලඥයන් වෙනත් ආගමික ව්‍යුහයන් වෙනත් මිත්‍යාවන් ඒ හිදස පිරවීමේ දැඩි අවධානමක් තියෙනවා. නැවතත් ඒ හිදස පුරවන්න දෙන්න එපා. ඔය ප්‍රතිගාමී දේශපාලන ව්‍යාපාරවලට නැවතත් ඒ හිදස පුරවන්න දෙන්න එපා. මිත්‍යාවන් නැවතත් ඒ හිදස පුරවන්න දෙන්න එපා. ආගමික සංස්ථාවන්ට ඒ හිදස පුරවමු. මේ සමාජයේ ඉන්න ඇත්ත ප්‍රගතිශීලී සටන්කාමී සමාජ පරිවර්තනයක් විශ්වාස කරන තරුණයන්ට පුරවැසියන්ට අපි ඒක බාර දෙමු. ඒ සඳහා මේ කතිකාවත තවත් ඉස්සරහට වෙන ප්‍රදා පුරුල්ව ගෙන යමු කියන යෝජනාව කරමින් මම මගේ වචන සොබේ අවසන් කරනවා. ස්තුතියි. නුවන් නුවන් බොබගේ සහෝදරයාගේ අදහස ඒ අදහස් දෙකීම අහගෙන ඉදදී මට මතක් වුණේ මාඕ සේතු වරක් පැවසූ දෙයක්. ඔහු වරක් පැවසුවා ජනතාවට කිරීමට ඇත්තේ නැවත නැවතත් සටන් කිරීමයි. පරාජය වුවත් සටන් කිරීමයි. ජයග්‍රහණය තෙක් අඛණ්ඩව සටන් කිරීමයි. ඉතින් ඔබගේ වටිනා අදහස් දෙකීම සම්බන්ධයෙන් තරුණ නීතිඥ සංගමය නියෝජනය කරමින් පැමිණි නීතිඥ නුවන් බෝපගේ සහෝදරය ඔබට බෙහෙවින්ම ස්තුතියි. අරගලේ මීළඟ ඉදිරි පියවර අරගලේ ඉදිරි පිම්ම යූතෝ චේන් සංවිධානය කරන මේ සම්මන්ත්‍රණයේ මීළඟ අදහස් දැක්වීම සඳහා මා දැඩි සහෝදරත්වයෙන් යුතුව ආරාධනා කරන්නේ අරගලේ ක්‍රියාකාරී රාජ්කුමාර් රජීව් කාන් සහෝදරයාට. ආයුබෝවන් වණකම්. මම දැන් සිංහලින් කතා කරන්න මට හරි අමාරුයි. අපේ රට තියෙන ඩොලර් වගේ මට සිංහල වචන පොඩ්ඩක් තමයි තියෙනවා. ඒ වෙලෙම කතා කරන්න බෑ. මං දෙමළින් පොඩ්ඩක් කතා කරන්න. ඊට පස්සේ පොඩ්ඩක් මං ට්‍රාන්ස්ලේට් කරලා කියන්න. සමා වෙන්න. காலி முகத்தடல் போராட்டம் ஆரம்பித்ததிலிருந்து இந்த நாடு அடுத்த நிலைக்கு செல்ல வேண்டும் என்ற ஒரே இலக்கில் பல இளைஞர்கள் முன்வந்து இந்த போராட்டத்தினூடாக ஒரு புதிய நாட்டை கட்டியெழுப்புவதற்காக மிகவும் சிறந்து எடுத்து பல கருத்தியல்களோடு கோட்பாடுகளோடு இவ்வளவு காலம் இந்த நாடு எந்தெந்த வகையிலே பின்னோக்கி சென்றிருக்கின்றது என்ற அடிப்படைகளை ஆராய்ந்து இந்த நாடு ஏதோ ஒரு வகையில் இன்னும் பல படிகள் முன் செல்ல வேண்டி இருக்கின்ற தேவையை உணர்ந்து மிக தீவிரமாக ஒரு போராட்டத்தை முன்னெடுத்திருந்தார்கள். அந்த போராட்டம் ஒரு சில படிகளில் வெற்றியை அடைந்திருந்தது. அந்த போராட்டம் முடிந்து விட்டதாக பலரும் கூறுகின்றார்கள். ஆனால் அந்த போராட்டம் உண்மையில் முடியவில்லை. அந்த போராட்டம் ஒரு எதிர்காலத்திற்கான முதல் படியாக இந்த நாட்டை கட்டியெழுப்புவதற்கான அடுத்த தலைமுறைக்கான ஒரு சிறந்த எதிர்காலத்தை அமைப்பதற்கான ஒரு படிக்கல்லாகத்தான் நான் பார்க்கின்றேன். 74 வருடமாக இந்த நாட்டில் இனவாதம் மதவாதம் போன்றவற்றை மட்டும் தங்களது முழு நேர அரசியல்களாக கொண்டு நாட்டில் ஏழை பணக்காரர்களிடையிலே மிகப்பெரிய இடைவெளி ஒன்றை ஏற்படுத்தி இந்த நாட்டில் பெரும் தொகையான மக்கள் வறுமை கோட்டுக்கு கீழ் வாடிக்கொண்டிருக்கும் பொழுது தங்களுடைய அரசியல் நலனுக்காக முஸ்லீம் தமிழ் சிங்களம் என்று பிரித்து அந்த பிரிவினைகளுக்கு ஊடாக பிரச்சனைகளை ஏற்படுத்தி அந்த பிரச்சனைகளில் குளிர்காய்ந்து
இத்தனை வருடமாக தங்கள் சொந்த வயிர்களை வளர்ப்பதற்காக அரசியல்வாதிகள் இந்த மக்களை பயன்படுத்தி இருக்கின்றார்கள் என்பதை நாங்கள் மறந்துவிடக் கூடாது. வடக்கு கிழக்கு பகுதியைச் சேர்ந்த ஒருவனாகிய நான், தமிழ் பேசும் ஒருவனாகிய நான், இன்று பல சிங்கள சகோதரர்கள் இருக்கக்கூடிய இடத்திலே என்னுடைய கருத்தையும் என்னுடைய பிரதேசங்களில் இருக்கக்கூடிய பிரச்சனையையும் மிக தீவிரமாக பேசக்கூடிய ஒரு வழியை இந்த போராட்டம் உங்களுக்கு பெற்று தந்திருக்கின்றது. அரசியல் ரீதியாக ஒவ்வொரு பிரதேசங்களும் ஒவ்வொரு இனங்களும் ஒவ்வொருபட்ட பிரச்சனைகளை கையாண்டு கொண்டிருக்கின்றது என்பதை நாம் மறந்துவிடக் கூடாது. எனவே இந்த பிரச்சனைகளை தீர்ப்பதற்கான முதல் அடிப்படை மக்கள் முதலில் இந்த நாட்டில் இருக்கின்ற உண்மையான பிரச்சனை என்ன என்ற அந்த அடிப்படையை நாங்கள் புரிந்து கொண்டாலே ஒழிய, மற்றபடி அரசியல்வாதிகளால் முன்வைக்கப்படுகின்ற நாட்டில் இருக்கின்ற சூழ்நிலைகளையும் சரி இன மத வாதங்களையும் சரி நாங்கள் நம்பிக்கொண்டு அந்த அரசியல்வாதிகளுக்கு பின்னால் செல்வோமாக இருந்தால் இந்த நாட்டையும் மக்களையும் யாராலும் காப்பாற்ற முடியாது என்ற உண்மையை நாம் முதலில் புரிந்து கொள்ள வேண்டும். முன்னாள் ஜனாதிபதி கோட்டபாய ராஜபக்சவை நாங்கள் வெளியேறுமாறு கோரிக்கை வைத்து எங்களது போராட்டத்தை முன்னெடுத்த பொழுது நான் சில விடயங்களை சிந்தித்து பார்த்தேன். கோட்டபாய ராஜபக்ச என்ற அந்த நபர் அரசியல் பின்புலம் எதுவும் இல்லாமல் எப்படி ஜனாதிபதி கதிரைக்கு வந்திருக்க முடியும் என்று நான் சிந்தித்து பார்த்தேன். அதற்கு எனக்கு கிடைத்த பதில், பாதுகாப்பு அமைச்சினுடைய செயலாளராக இருந்த அவர் யுத்தத்தை வெற்றி கொண்டார் என்ற ஒரே காரணத்துக்காக மக்கள் மத்தியிலே யுத்த வெற்றி நாயகன் போல் தன்னை உருவகப்படுத்தி அந்த யுத்த வெற்றியை வைத்தே ஜனாதிபதி கதிரைக்கு அவர் வந்தார். இந்த நாட்டில் யுத்தம் ஒன்று இடம்பெறாவிட்டால் அவரால் ஜனாதிபதியாக இருக்க முடியாது, அவரை வெளியேற்ற வேண்டிய தேவையும் எங்களுக்கு ஏற்பட்டிருக்கின்றது. ஏன் இந்த யுத்தம் வந்தது? இந்த நாட்டில் மூன்றே மூன்று இனங்கள் தான் பிரதானமாக இருக்கின்றது, இரண்டே இரண்டு மொழிகள் தான் பிரதானமாக இருக்கின்றது. இந்த இரண்டு மொழி மூன்று இனம் இருக்கக்கூடிய இந்த நாட்டில் இத்தனை தலைவர்கள் வந்து ஏன் ஒரு ஒற்றுமையை கட்டியெழுப்ப முடியவில்லை என்ற கேள்வியை நாங்கள் அனைவரும் கேட்க வேண்டிய தருணம் இது. 74 விதமாக வாழக்கூடிய சிங்கள மக்கள், மிகுதியாக இருக்கக்கூடிய 26 வீதம் தமிழ் முஸ்லிம் மக்களால் அவர்களுக்கு பிரச்சனை வந்துவிடும் என்று கடந்த 74 ஆண்டு காலமாக தங்களுடைய வாழ்க்கையை தொலைத்திருக்கின்றார்கள் என்பதை யாரும் மறந்துவிடக் கூடாது. சிங்கள பாப்புலேஷனுக்கு வெளியே 74% என்ன 20 வகை கட்டிய முஸ்லீம் தமிழ கட்டிய கோமன் ஏகோலத்தமாய் பிரச்சனை டேஞ்சர் வகை பெண்ணலந்தமாய் மே தேசபாலன கர்ணவா ஏம மொக்குத் நே அச்சடம் ஏம மொக்குத் நே மே ரட்டதி என்ன லொக்கு பிரச்சனை வெனமதியனம் மே ஓயா எக்கனமி ஆர்த்திக பத்த பலுவனா லோரன்ஸ் கர்வ் கீழ சப்ஜெக்ட் எகுதியனம் ஏக கட்டிய ஹெமதாம வெடிமல்லி துப்பத் மீசு தவ துப்பத் ஏவகேதமாய் அப்படி ரட்ட அதுல தீனா மே பிரச்சனை இவர கரல ஏக அட்ரஸ் கரல கௌருத் நே நிகம் பொருவட மே தெமல பிரச்சனை முஸ்லீம் பிரச்சனை அரங் அவிலதமாய் ஹெமதிசம் ஏகுல கதா கரணம் ஏக ஹொந்த உதாரணை மக் ஹெமதாம கேனா
මේ සරත් වීරසගර කියලා හිටපු මන්ත්‍රී කෙනෙක් ඉන්නවා. එයාට කොළඹ කට්ටිය දීලා දෙනවා ඡන්ද ලක්ෂ 3ක්. ඊයේරි පෙරේදාරි අර ෆයර් ඇක්සිඩන්ට් එක වුණානේ. ඒද ඒගොල්ල ඡන්ද දීලා කට්ටිය තමයි. ලක්ෂ 3ක්. එයා ගිහිල්ලා බැලුවනේ. කලින් ලාස්ට් වීක් එක ප්‍රොටෙස්ට් එක කරලා දෙනවා. මේ ගෝඨාභය ආයෙත් උනාට පස්සේ අර ඒගොල්ල පැත්ත දින පළවෙනි ප්‍රොටෙස්ට් එක අර මුල්ලදීව පන්සල ප්‍රශ්නයක එක. ඒක කෝට් ඕඩර් එක දිනනවා. ඒක ඒක වෙනම තමයි ඒක බලන්න ඕන. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. ඒක මෙතන අරන් ඇවිල්ලා ආයි පටන් ගන්නවා ජාතිවාද ආගම්වාද ප්‍රශ්න. එයාට ඡන්ද දීපු කට්ටිය ඔක්කොම දැන් මන්ද පෝෂණ අනිතික දැන් දුප්පත් වෙලා ඉන්නේ. ඒගොල්ලෝ සල්ලි නැහැ. කාල බීල නැතුව ඉන්නවා. අර පෙට්‍රෝල් නැති දවස්වලින් පොලිම්ම හිටියේ ඒ දවස්වලින් මෙයා ගීල නැහැ. ඒගොල්ලන්ට දැන් දේශපාලන කරන්න නම් ඒගොල්ලන්ට මොළනේ. මේ පොලිටිකල් ප්‍රශ්නය කරයි ආර්ථික පැත්ත තියෙන ප්‍රශ්නය කරයි ඇඩ්‍රස් කරන්න කොහොමද කියලා ඒගොල්ලෝ දන්නේ නැහැ. අය ඊළඟ වාරේ එනවා. මේ වගේ කතාත් එක තමයි එනවා. මේ රට සිංහල බෞද්ධ රට අපිට මේ දෙමළ කට්ටිය ප්‍රශ්නයක් දෙනවා මේ මුස්ලිම් කට්ටිය ප්‍රශ්නයක් දෙනවා කියලා අයනවා. කොහොමද ගෝඨාභය මේ ප්‍රෙසිඩන්ට් පුටුවට ආව? ඊස්ටර් ඇටැක් නැත්තම් එයාට කොහොමද එන්න පුළුවන් මෙතන? නැත්තම් එල්ටි මේ සබ්ජෙක්ට් දෙකක්ද තියෙන්නේ අපි රටේ? ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් නැද්ද? ගොඩාක් ප්‍රශ්නයක් තියෙනවා මේ රටේ. ඒක ඔක්කොම ඒගොල්ලන්ට කරන්න බෑ. ඒක නිසා හැමදාම මේගොල්ලන් මේ ප්‍රශ්නේ හදනවා. දෙමළ පැත්තේ ඉඳලා ප්‍රශ්නේ හදනවා නැත්නම් මුස්ලිම් පැත්තේ ඉඳලා හදනවා. ඒක ඔයගොල්ලෝ වගේ ජනතාව සාමාන්‍ය මිනිස්සු තමයි පොට්ටක් මේ සෙල්ලම එක පොට්ටක් තේරුම් ගන්න ඕන. තව මට චුට්ටක් දෙමළෙන් කතා කරලා කියන්න. ඉන්න නාටිල් தொடர்ச்சியாக தொடர்ச்சியாக இந்த நாட்டை வழிநடத்தி வந்த எத்தனையோ தலைவர்கள் இந்த நாட்டை எந்த ஒரு வழியிலுமே முன் சென்று அடுத்த நிலைக்கு கொண்டு செல்ல முடியாத நிலையை தான் ஏற்படுத்தி இருக்கின்றார்கள். அதற்கு பிரதான காரணம் அந்த தலைவர்கள் எந்த ஒரு அடிப்படையிலுமே மூன்று இனங்கள் பிரதானமாக வாழக்கூடிய இந்த நாட்டில் அந்த இனங்களுக்கிடையிலே ஒற்றுமையை கட்டியெழுப்புவதற்கான எந்த ஒரு வழிமுறையையும் கையாளவில்லை என்பதுதான் சாபக்கேடான விடயம். அவர்கள் செய்திருக்க வேண்டியது பெரும்பான்மையாக வாழக்கூடிய சிங்கள சகோதரர்கள் மத்தியில் முஸ்லிம் சகோதரர்களுக்கும் தமிழ் சகோதரர்களுக்கும் இருக்கக்கூடிய பிரச்சனைகளை தெளிவாக பேசி அவர்களுக்குள் ஒரு புரிந்துணர்வை ஏற்படுத்தி அவர்களுக்கிடையிலே ஒரு ஒற்றுமையை கட்டியெழுப்பி இந்த நாட்டை தமிழ் முஸ்லிம் சிங்களம் என்ற பேதம் இல்லாத அனைவரும் சேர்ந்து அவரவர் தங்களுடைய தேசிய இனமாக அங்கீகரிக்கப்பட்டு தங்களை தாங்களே ஆளக்கூடிய ஒரு வழிமுறையை கண்டுபிடித்து அதன் அடிப்படையில் இந்த நாட்டை முன்னேற்றி செல்வதற்கான ஒரு பாதையை எந்த ஒரு சிங்கள தலைவரும் இங்கு ஏற்படுத்தவில்லை என்பதுதான் வருத்தமான விடை. இந்த நாட்டில் எழுதப்பட்ட அரசியல் அமைப்பு முதல் இந்த நாட்டில் வரக்கூடிய தலைவர்கள் முதல் இந்த நாட்டினுடைய தேசிய கொடி முதல் அனைத்திலுமே இனவாதமும் மதவாதமும் தான் கலந்திருக்கின்றது. உலகத்திலே முன்னேறிய எந்த நாடும் இனவாதத்தையோ மதவாதத்தையோ கையில் எடுக்கவில்லை என்பதை நாம் அனைவரும் முதலில் புரிந்து கொள்ள வேண்டும். எங்களுடைய தேசிய கொடியை எடுத்துக்கொண்டால் அந்த தேசிய கொடியில் கூட இனமாக பிரிக்கப்பட்டிருக்கின்றோம். மூன்று இனங்களும் பிரிக்கப்பட்டு அதில் சிங்கள பகுதி மிகவும் பெரிதாகவும் தமிழ் முஸ்லிம் மிகவும் சிறிதாகவும் காட்டப்பட்டிருக்கின்றது. இப்படித்தான் இந்த நாடு ஆரம்பம் முதலே இனங்களுக்கிடையிலே பிளவுகளை ஏற்படுத்தித்தான் தன்னுடைய அரசியலை செய்து வந்திருக்கின்றது என்பதை நாம் யாரும் மறந்துவிடக் கூடாது.
මම පොඩි සෙන්සිටිව් ටොපික් එකක් කියන්න. ඒ කියන්නේ සමහර කට්ටියට පොඩ්ඩක් ඒක තේරුම් ගන්න අමාරු. ඒකෙදිනේ මේ අපි ජාතික කොඩි දිනනවා. ඔයගොල්ලෝ දන්නවනේ ජාතික කොඩි. කංගර ගෝල් බේස් යනකොට හැමදාම අපි සිංහල සහෝදරයෝ කියනවා අපි දෙමළ මුස්ලිම් සිංහල ඒ කතාව නැතුව ඔක්කොම ශ්‍රී ලංකන් කියලා කතා කරන්න ඕන කියලා. ඒක අපි අර ජාතික කොඩි ඉඳලා තමයි මේ වෙනසක අපි පටන් ගන්න ඕන. ලෝකේ බලනවා නම් ඒ වගේ කොඩි කවදාවත් නැහැ. ඒ කියන්නේ වෙන රටවලින් ඒ වගේ කොඩි නම් නැහැ. ඒ කියන්නේ අපි කොඩි කියනවා මුස්ලිම් දෙමළ සිංහල. ඒක ඩිෆරෙන්ෂিয়েට් කරලා තමයි තියෙනවා. ඒ කොඩි කියනවා මම පොඩි කියලා. මම ඉන්නේ කහපාට. මුස්ලිම් කට්ටිය ඉන්නේ කොළපාට. සිංහල කට්ටිය ඉන්නේ රතුපාට. එහෙම නෙමෙයි. කොඩි නම් මම අර කොඩි ඇතුළ ඉන්ඩෝන්. මාව එළිය දාලා. ඕගොල්ලෝ ශ්‍රී ලංකන් වගේ ෆීල් කරනවා නම් එහෙම ෆීල් කරන්න බෑ කවුරුත්. ඒ ඉඳලා ඒ සබ්ජෙක්ට් එක අපි පොඩ්ඩක් තේරුම් ගන්න ඕන. ඒ ඉඳලා තමයි අර වෙනසක අපි පටන් ගන්න ඕන. ඊට පස්සේ බලන්න මේ සිංගප්පූරු තියෙන පොලිටික්ස් මට හරිම කැමති නෑ. නේද? මම සිංගප්පූරු හිටියේ. වැඩ කරා. එහෙනම් කවුරුත් කියන්නේ මම මලේ, මම චයිනිස්, මම ඉන්දියන් කියලා කවුරුත් කියන්නේ. ඔක්කොමලා කියනවා මම සිංගප්පූරියන් කියලා. මේ රට බලන්න. හැමදාම කියනවා මම සිංහල, මම දෙමළ, මම මුස්ලිම් කියනවා. ඒක තමයි රට දින පළවෙනි ප්‍රශ්නයේ ඒක තමයි. ඒ ප්‍රශ්නයක අයින් කරනවා නම් අපි අර thinking pattern එක දිනනවා. අපි ඔළුව දාලා තියෙන ලොකු pattern එක. ඒක වෙනස් කරන්න අපිට වෙනස් කරන්න අමාරු නම් දැන් next generation ටාරි එක පොඩ්ඩක් තේරුම් කරලා වෙනස් කරලා පටන් ගන්න ඕන. නැත්නම් ආයෙ හැමතිස්සම ප්‍රශ්නයක් එනවා. මේ ආර්ථික අර්බුදයේ ප්‍රශ්නය පොඩ්ඩක් ඉවර වෙනාට පස්සේ ඒකට මොකද කර පොලිටික්ස් කරන්න බෑ. ඊට පස්සේ ආයෙ පටන් ගන්න මුස්ලිම් හරි දෙමළ හරි. මේ last 74 years ඔය ගිහිල්ලා බලන්න මොනවද මේ රට තියෙන්නේ පොලිටිකල් හිස්ටරි කියලා පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. මොනවරි බුක්ස් තියෙනවා නම් රීඩ් කරන්න බලන්න. මොනවද මේ රට තියෙන්නේ පොලිටික්ස්. බණ්ඩාරනායක පටන් ගත්තා. ඕන්ලි සිංහලලු ඒ ඉඳලා පටන් ගන්න ප්‍රශ්නය. ඒ කියන්නේ දැන් හරි අපි පොඩ්ඩක් හිතන්න කොහමද මේ ටික මාරු කරලා අපි ඉදිරියට යන්න කොහමද කියලා තමයි අපි හිතන්න ඕන. මම නම් කවදාවත් මේ ජාතිවාද කතා කරන එක්කෙනෙක් නෙමෙයි. මට ඕනේ මේ රට සිංහල දෙමළ මුස්ලිම් කට්ටිය හොඳට ජීවත් වෙන්න. අපි එක දවස ප්‍රවුඩ් ශ්‍රී ලංකන් කියලා කියන්න ඕන. ඒ වගේ මේ රට හදන්න ඕන. මට මේ ඇතුළේ ඉඳලා එන්න ඕනේ. මම ශ්‍රී ලංකන්. ඒ ෆීලිං එක එන්න ඕන. දැන් අපි ගෝල් බේස් වලින් ඉන්නේ ගොඩාක් කට්ටිය ඉන්නවා. දැන් හැමදාම මම දැන් ලහිරු යනකොට එම්බලිමිටිය ගිහිලා. එම්බලිමිටියත් මරන් මම අරන් ගියේ කතා කරලා දුන්නා. මෙතන කතා කරලා දුන්නා. මට නම් සිංහල හරියම මට දන්නේ නැහැ මම හරියට කතා කරනවා දන්නේ නැහැ කියලා. මම පාවිච්චි කරන වචන රෙස්පෙක්ට්ෆුල් වර්ඩ්ද කියලා මට දන්නේ. මම ලැජ්ජ නැතුව කතා කරා. කොහොමද මම කතා කරන්න ඕන? මේ රට තියෙන ලොකු ප්‍රශ්නයක් භාෂා දෙක තමයි තියෙනවා. ඒක මට දන්නේ ඕගොල්ලෝගේ භාෂා. ඕගොල්ලෝ දන්නේ මට භාෂා. ඒක දන්නව නම් ඇති අපි සාමාන්‍ය මිනිස්සු කතා කරන්න පුළුවන්. මට මොනවද ප්‍රශ්නයක් ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ කියලා. උතුරු නැගිර ඉන්න කට්ටියට කාට දන්නේ මේක සිංහල මෙතන කොළඹ ඉඳලා එළිය එනවා නම් සිංහල කට්ටියට කතා කරන්න හරියම මේක මේ රට තියෙන ලොකු ප්‍රශ්නය කියලා මම හිතනවා. ඒක අයින් කරලා තමයි අපි ඉදිරියට යන්න පුළුවන්. And we can win. That means we have to work together. We have to build this country. This country belongs to all. இந்த நாடு அனைவருக்கும் உரிய நாடு. இது தமிழ் முஸ்லிம் சிங்களம் என்று அனைத்து தரப்புகளுக்கும் உரிய நாடு.
எனவே இந்த போராட்டம் என்பது ஒரு ஒற்றுமையை கட்டியெழுப்பக்கூடிய ஒரு போராட்டமாக இருக்க வேண்டும் என்பதில் எனக்கு அலாதி பிரியம் இருந்தது. வடக்கு கிழக்கை சேர்ந்த ஒருவன் என்ற வகையில், ஒரு தமிழ் பேசும் குடிமகன் என்ற வகையிலே இந்த போராட்டத்தில் கலந்து கொண்டதும், இன்று இந்த போராட்டத்தின் அடுத்த கட்டத்தில் நுழைந்திருப்பதற்கான அந்த ஆதரவையும், அடுத்த கட்டத்துக்கு இந்த போராட்டம் எடுத்துச் செல்ல வேண்டிய அந்த அத்தியாவசியத்தையும் நான் உணரும் தருணம் எதுவென்றால், இந்த நாட்டிலே மிக நீண்ட காலமாக ஒரு புற்றுநோய் போல் உருவெடுத்திருக்கும் இன மதவாதம் அடியோடு களையப்பட வேண்டும். இந்த நாடு புத்துணர்வு அடைய வேண்டும். இந்த நாட்டினுடைய மக்கள் எழுச்சி அடைய வேண்டும். இந்த நாட்டு மக்களினுடைய சிந்தனை முழுமையாக ஒரு மாற்றமடைய வேண்டும். அனைவரும் சகோதரத்துவத்துடன் ஒருவருக்கொருவர் விட்டுக் கொடுத்து, ஒருவரின் பிரச்சனையை இன்னொருவர் அறிந்து, அவர்களுக்கான முழுமையான ஆதரவை வழங்கி இந்த நாட்டை கட்டியெழுப்புவது அனைவரின் கடமை என்பதை நாங்கள் முதலில் புரிந்து கொள்ள வேண்டும். எனவே நான் எனது பேச்சை நீட்டி முழக்க விரும்பவில்லை. குறிப்பாக நண்பர் போபகே மற்றும் லகீர் அவர்கள் போராட்டத்தினுடைய அடுத்த கட்டம் எப்படி இருக்க வேண்டும் என்பதை பற்றி மிக நீண்ட உரையாடல்களை செய்திருக்கின்றார்கள், செய்ய காத்திருக்கின்றார்கள். நான் குறிப்பாக எந்த விடயத்தில் நான் பாதிக்கப்பட்டேனோ அந்த விடயத்தையே நான் அதிக அளவில் பேச கடமைப்பட்டிருக்கின்றேன். என்றால், இந்த நாடு இனவாதம் மதவாதத்தால் தான் வீழ்ந்திருக்கின்றது என்பது எனது நம்பிக்கை. எனவே அதனை நாங்கள் முற்றாக அழித்தொழிக்க வேண்டும். அரகளை எதிரியிட்ட என்னோட கோமதகியெல்லாம் போபேயே லஹிரு கதாகரணம் மம வெடிம கதாகரணமே ஆகம்வாத ஜாதிவாத பிரச்சனை எங்கிட்ட மங் கொடாக்கால மங் திருகுணாமலை இன்னைக்குனே மங் கொடாக்கால மே பிரச்சனைக்குமே மட்டதியனா ஹெமதிசமா மகே முஸ்லீம் சகோதரன் ஏவகே பிரச்சனை தியனா இங்க மங் ஹிந்தனா ஹெமதாம மேக ஐக்கரணா மே ரட்டைந்தல பலவெனி பிரச்சனையாக்கியல மங்கியனோ ஹெமதாம மே ஜாதிவாதி ஆகம்பாது மேக ஐங்கரணம் அந்தமாய் மே ரட்டை திரியடி அண்டபுரம் நெத்தம் கவதாவ அண்டபே அரகலே பலவெனி சப்ஜெக்ட் ஏகதமாய் தேங்க்யூ வெரி மச் சமா என்ன மகே சிங்கள முட்டா பிரதன்னா தேங்க்யூ சோ மச் ஏ அதாஸ் தெக்கு அரகலே கிரியாகாரி ராஜ்குமார் அஜுகான் சகோதரே உபர் பேவீம ஸ்துதி யூத் ஃபோர் சேஞ்ச் சங்விதானேகரண அரகலே இத்ரி பிம்ப சம்மந்திரணே அவசான அதாஸ் தெக்கீம சதா மாதடி சகோதரத்தின் இது ஆராதனா கரணமா யூத் ஃபோர் சேஞ்ச் ஜாதிக சங்விதாயக லஹிரு வீரசேகர சகோதரையார் யூத் ஃபார் சேஞ்ச் சங்விதானீகரண அரகலே இதிரி பிம்ம சம்மந்திரி சதா நமினி ஆதரணீய மேதாத்தே சகோதரனி சகோதரினி ஒரு சிறு தினாகின் அவசராய் மங்கிதானே மே சம்மந்திரணி அப்படி அவத்தன ஏதுவ பேதிலி அவுகிய மாச காணத்திசே எக்கா கபி தவா சீயகட வடிகால கோல்பே சரகல பூமியா ඒ වගේම තමයි දැනට මාස ගාණක් තිස්සේ මෙරටේ මිනිස්සු මෙරටේ ජනතාව අරගල කරුවන් සටන් කරුවන් බවට පත් වෙමින් මාස ගණනාවක් තිස්සේ එක දිගට අරගලයක සටන දිහිටියා. අපි දන්නවා සාමාන්‍ය ජීවිතය ගත කරන්න බැරුව තමන්ගේ දරුවට තමන්ට සාමාන්‍ය අවශ්‍යතාවත් සම්පූර්ණ කරගන්න බැරුව මූලික අවශ්‍යතා ටිකවත් සම්පූර්ණ කරගන්න බැරුව මිනිස්සුන්ට සිද්ධ වෙනවා පාරට බහින්න සටන් කරන්න අරගල කරන්න වීදි සටන තෝරගන්න මිනිසුන් සිද්ධ වෙනවා. අපි දන්නවා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා බවට පත් වෙන්නේ මෙරටේ ජනතාවගෙන් ලක්ෂ 69කගේ ඡන්ද අරගෙන. තුනෙන් දෙක පාර්ලිමේන්තු බලයක් හම්බ වෙනවා. මහින්ද රාජපක්ෂ ඔහුගේ සහෝදරයා අගමැති බවට පත් වෙනවා. ඔහුගේ පවුලේ අයට තවත් වරදාන වරප්‍රසාද හම්බ වෙනවා.
මෙසියල් හම්බෙන්නේ ජනතාවට තිබුණු හීන මිනිස්සුන්ට තිබුණු බලාපොරොත්තු මෙරටේ තරුණ තරුණියන්ට තිබුණු මහා බලාපොරොත්තු ගොන්න මැතිවරණ වේදිකාවට ගෙනල්ලා ඒවා ඉෂ්ට කරන්න පුළුවන් නායකයෝ මෙන්න මේගොල්ලෝ කියලා මතයක් සමාජයේ හැදුවට පස්සේ ඒකට අර රජීව් කිව්වා වගේ හැමදාමත් වගේ ජාතිවාදී ආගම්වාදී අමු අමුවේ පාවිච්චි කරා පාස්තු ප්‍රහාරය වගේ එකක් අපි දන්නවා හිටපු ආණ්ඩුව යහපාලන ආණ්ඩුවේ හිටපු ජනාධිපති අගමැති ඒ වගේම පක්ෂ විපක්ෂ දේශපාලඥයන් සියලු දෙනා පාස්තු ප්‍රහාරය ගැන දැනගෙන හිටියා හැබැයි සිය ගානක් ජීවිත නැති වෙද්දි ඒ මතින් Taman බලයට එන වැඩේ කරගත්ත ඇරෙන්න අදටත් අපි දන්නවා අදටත් ඒ කිසිදු ඝාතකයෙකුට ඒ ඝාතකෙක් වැරදිකාරයෙක් බවට පත් වෙලා නැහැ අර වින්දිතයන්ට යුක්ති ඉෂ්ට වෙලා නැහැ දැන් අපි හැමෝම දන්න දේ තමයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති බවට පත් වෙන්නේ මේ දේශපාලනය කරන්න නැති කෙනෙක් කොන්ද කෙලින් තියන නායකයෙක් හමුදාවේ හිටපු කෙනෙක් යුද්ධ කාලේ හිටපු ආරක්ෂක ලේකම් වංචා දූෂණ නැහැ ඒ හින්දා මිනිහගෙනලා වංචා දූෂණ කරන්නේ උන්ව බාරේ වෙඩි තියලා මරලා හරි කවන්නේ මේක හදන්න පුළුවන් කියලා තමයි ගිනාවේ හැබැයි අපි දන්නවා දැන් ගෝඨාභය රාජපක්ෂ පැනලා ගියාට පස්සේ ගෝඨාභය රකින්න එන්නේ මහින්ද රාජපක්ෂ පැනලා ගියාට පස්සේ රාජපක්ෂලගේ හොරකම් මරකම් ටික රකින්න ආරක්ෂා කරන්න ආවේ පාස්කු ප්‍රහාරයට වග කියන්න ඕන රනිල් වික්‍රමසිංහ ඒක තමයි දැන් සිද්ධ වෙලා තියෙන දේ ගෝඨාභයලා එළවුවා ලක්ෂ 69ක් ඡන්ද ගත්ත විධායක ජනාධිපති විධායක බලතල තියෙන ජනාධිපති කෙනෙක් එළවුවා තුනෙන් දෙක පාර්ලිමේන්තු බලයක් තිබුණු මහින්ද රාජපක්ෂ අගමැතිවරයා එළවුවා බැසිල් රාජපක්ෂට යන්න උනා නාවල් රාජපක්ෂට ගිහිල්ලා නාවික හමුදා කඳවුරේ හැංගිලා ඉන්නවා අදටත් ජනතාව ඉස්සරහට එන්න උන්ට බෑ අදටත් ජනතාව ඉස්සරහට එන්න ඕගොල්ලන්ට බෑ මෙරටේ දේශපාලඥයෝ කියලා හිටපු වැජබුණු සල්ලි වේදම් කරලා කෝටි ගණන් සල්ලි වේදම් කරලා ඡන්ද ව්‍යාපාර කරපු ඒ කිසිදු දේශපාලඥයෙකුට අද පාරේ බහැලා යන්න බැරි තත්ත්වයක් නිර්මාණය වෙලා තියෙනවා අරගලයක ප්‍රතිඵල අරගලයේ විසින් සමාජයට දීපු දේවල් අර කලින් රජීව් කිව්වා වගේ බෝපේජ කිව්වා වගේ මිනිස්සු Taman බෙදලා තිබුණු රේකා මකලා දාලා මිනිස්සු විදිහට එකතු වෙන්න පටන් ගත්තා පාස්තු ප්‍රහාරය වෙනුවෙන් පාස්තු ප්‍රහාරයට යුක්ති ඉල්ලලා සියලු දෙනා හඬ දෙන්න පටන් ගත්තා ජාතිවාදී අපිට එපා කියලා එකට ඉදිමින් මිනිස්සු කියන්න පටන් ගත්තා ආගම්වාදී කියලා කියන්නේ උඹලා දේශපාලනය කරන්න පාවිච්චි කරපු මේවනවා ඒක මනුෂ්‍යත්වර නිගාවක් ඒක අපිට එපා කියලා මිනිස්සු කියන්න පටන් ගත්තා එනිසා අරගලය මිනිස්සු වෙනස් කරන්න සමත් වුණා කියලා අපි පිළිගන්නවා අපි විශ්වාස කරනවා අරගලය විසින් සමාජය වෙනසක් කරන්න සමාජයේ කම්පණයට පත් කරන්න සමත් වුණා හැබැයි අපි දන්නවා දැන් අරගලය එක අතියක් ඉවරයි අරගලයක කොටසක් ඉවර වෙලා දැන් යම් පසුබෑමක තත්වයක තියෙනවා දැන් පොඩක් පස්සට ගිහිල්ලා ඉන්නේ මේ ගැන කට්ටිය නේද ඒ කියන්නේ මේකෙන් පරාජයට පත් වෙච්ච අය දැන් මේකෙන් පොඩක් චූන් වෙලා ඉන්නේ ඒගොල්ලෝ හිතනවා හැමදාම මේක පස්සට යන්නේක මෙහෙම දිගටම යයි කියලා. දැන් අපි කියනවා මෙහෙම මේවා එහෙම පසුබස්සන්න බෑ. මේ අරගලේ පාදම වැටුනේ මේ අරගලේ ශක්තිමත්ව gadulin gadulu තියනවා වගේ ගොඩ නැගුණේ පහුවහින්න නෙවෙයි. ඒ නිසා මේ අරගලේ දැන් සංවිධානය වෙන එක පහසුයි. මේ අරගලේට මිනිස්සු එකතු වෙන එක දැන් පහසුයි. මොකද මිනිස්සු අරගලේ විශ්වාස කරන්න පටන් ගෙන තියෙනවා. මිනිස්සු අරගලේ තමයි උත්තරය කියලා දැන් කතා කරන්න පටන් ගෙන තියෙන්නේ මිනිස්සු එකතු වෙන එක තමයි අපිට විසඳුම තියෙන්නේ එතන තමයි අපේ ශක්තිය තියෙන්නේ කියලා මිනිස්සු හිතන්න පටන් ගෙන තියෙන්නේ හැබැයි අපිට තියෙනවා ප්‍රශ්නයක් අපි ගෝඨාභය රාජපක්ෂ ලැබුවා ඒක උනේ ජනතා බලයෙන් දැන් ගොඩක් අය ඒ විදිහ අපිට කිව්වා ඒ කියන්නේ සමහරු කිව්වා ගෝඨාභය රාජපක්ෂ යන්නේ නැහැ ඌ යන්නේ නැහැ මිනිහා යන්නේ නැති හින්දා අපි දැන් මේ තියෙන ව්‍යවස්ථාවට අනුව මිනිහා යවන ක්‍රම බලමු කිව්වා සමහර. ඒ කියන්නේ මේ ජන බලයෙන් යවන්න බෑ මිනිහා කිව්වට යන්නේ. ඒ නිසා අපි බලමු මේ ව්‍යවස්ථාවේ දැන් තියෙන්නේ මොනවද? ඒ ව්‍යවස්ථාවට අනුව මේක කරන්න පුළුවන්. ඒ වෙලාවෙත් බොහොම පැහැදිලිව සටන විශ්වාස කරපු අය කිව්වා ඔය ව්‍යවස්ථාව හැදුවේ කවුද? නීතිය හැදුවේ කවුද? ඒවා ක්‍රියාත්මක කරන්නේ කවුද? දැන් අපි දන්නවා අද වෙද්දි මේ මර්ධනේ ඇවිල්ලා තියෙන්නේ
ලංකාවේ අපි පිළිගන්න සාමාන්‍ය නීති රණුව නෙවෙයි. දැන් අපි හිතනවානේ අපි නීතිගරුක වෙන්න ඕන. මිනිස්සු හිතනවා අපි නීතිගරුක වෙන්න ඕන, අපි හොඳට ඉන්න ඕන. එතකොට තමයි මේ රටක් දුවන්නේ අරේ මේ කියලා හිතනවා. හැබැයි ඒ අපි හිතන නීතිය නෙවෙයි අනිත් පැත්තෙන් අපිට විරුද්ධව ක්‍රියාත්මක වෙන්නේ. අදුමතරමේ පවතින නීතියවත් නෙවෙයි. දැන් අපි හොඳටම දන්නවා වසන්ත මුදලිගේ සහෝදරය අන්තරේ ගැඳුම් කරනවා. සිරිදම් මහාන්තරෝ භික්ෂුව අන්තරේ ගැඳුම් කරනවා. හසාන් ජීවන්ත කැලණි විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය ක්‍රියාකාරී. දැන් මේ තුන් දෙනාව ත්‍රස්තවාදී වැලැක්වීමේ පනත යටතේ දින 90ක් රැඳවුම් නියෝග දාලා රඳවල තියෙනවා. ප්‍රශ්න කිරීම කරනවා. අපි අහනවා දැන් උද්ඝෝෂණය කිරීම අයිතියක් ලෙස පිළිගන්නවා නම් මුළු ලෝකෙම මානව හිංකමක් ලෙස උද්ඝෝෂණය කරන්න විරෝධය පළ කරන්න තියෙන අයිතිය, අදහස් පළ කරන්න තියෙන අයිතිය මුළු ලෝකෙම පිළිගන්න අයිතියක් විදිහට. හැබැයි ඒ අයිතිය පාවිච්චි කරා කියලා, ඒ අයිතිය අයිතියක් ලෙස භාවිතා කරා කියලා අද වසන්ත මුදලි කියලා ත්‍රස්තවාදී වැලැක්වීම පනත යටතේ හිරේ හිරේ නෙවෙයි රඳවලා තියෙන කිසිම සාමාන්‍ය නීතියක් ක්‍රියාත්මක කරන උසාවියක් යටතේ ඔවුන් උසාවියක් ඉදිරිපත් කළා නේ. දැන් අපි අහන්නේ එතකොට මේ ව්‍යවස්ථාව මොකද? ජනතාව වෙනුවෙන් නෙවෙයි නම් ඒ ක්‍රියාත්මක වෙන්නේ. දැන් එක පැත්තකින් ත්‍රස්තවාදී වැලැක්වීම පනත ජූලි 22 වෙනිදා ගෝල්ෆේස් භූමියට හමුදාව සහ හමුදා නොවන කණ්ඩායම් මෙවිලා ගහන්නේ හදිසි නීති පාවිච්චි කරලා. හමුදා බඩේ මෙගාෆෝන් එකක් තියාගෙන දිගටම කිව්වේ දැන් තියෙන්නේ හදිසි නීතිය, වහා විවත්තුණු කියලා කිව්වා. ඒතර ඒ හදිසි නීතිය තියෙන්නේ ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් උත්තර දෙන්න නෙවෙයි. ගෝල්ෆේස් අරගල භූමියේ රට පුරා තිබුණු අරගල භූමියින් වල තිබු මිනිස්සු ඉල්ලීම් කරා. මොනවද තිබුණ ඉල්ලීම්? වෙන මොකුත් නෙවෙයි. ඒ වෙද්දි තිබුණා තෙල් පෝලිං, ගෑස් පෝලිං, කිරිපිටි ටික නෑ. දරුවට කන්න බොන්න ටික අරන් දෙන්න විදියක් නෑ. බඩු මිල වැඩි, වැටුප් වැඩි වෙන්නේ නෑ. විශ්‍රාම වැටුප් කබලා. මේ වගේ දහසකුත් එකක් ප්‍රශ්න වලින් මිනිස්සු පීඩාවට පත් වෙලා හිටියා. ගොවියට Taman වවුපු අස්වැන්නේ මිල හරියට හම්බෙන්නේ නෑ. දීවරයට එක පැත්තකින් මුහුදු යන්න බෑ. මුහුදු කිල්ලෙන දීවරයට අස්වැන්නට සහතික මිලක් හම්බෙන්නේ නෑ. ස්වයන් රැකියාවක් කරන කෙනෙකුට ඒකේ සුරක්ෂිතභාවයක් නෑ. රජයේ රැස්සාවක් කරන මිනිහෙකුට විශ්‍රාම වැටුප කබලා රැකියාවේ තිබුණු සුරක්ෂිතභාවය නැති වෙලා. දැන් කාටද ප්‍රශ්නයක් තිබුණේ නැත්තේ? ඒ නිසා මිනිස්සු ඉල්ලුවේ ජීවිතේ. දැන් රැස්සාවක් නේද අපි දන්නවා අපේ රටේ තරුණ පරම්පරාවට බරපතල විදිහේ ප්‍රශ්නයකට මුහුණ දෙල ඉන්නේ. ඒ තරුණ පරම්පරාවට Tamange ඉදිරියේ පේන්නේ නැහැ. අවුරුදු 13ක් ඉඳලා උසස් පෙළ විභාගේ ලිව්වට පස්සේ ලක්ෂ 3ක් විතර උසස් පෙළ විභාගෙට ලියනවා. අපි අහනවා විශ්වවිද්‍යාලයන්නේ කී දහස්? අදරත් විශ්වවිද්‍යාලයන්නේ 30000ක් විතර. ලක්ෂ 3ක් විභාගෙ ලිව්වා. ඉතුරු ලක්ෂ ගන්න මොකද වෙන්නේ? ඉතුරු ලක්ෂ ගන්න ආණ්ඩුව කියනවා සල්ලි දීලා ඉගෙන ගන්න. සල්ලි දීලා ඉගෙන ගන්න විශ්වවිද්‍යාලවලත් තියෙනවා. විශ්වවිද්‍යාලවල මුදල් ගෙවන්න වෙන එකට විරුද්ධව විශ්වවිද්‍යාල ඇතුලේ අවුරුදු ගාණක් සරන් දෙනවා. නේවාසිකාගාර ගාස්තු වැඩි කරනවා, කැන්ටින් වල කෑම එකේ ගාණ වැඩි කරනවා, මේ විභාග ගාස්තු වැඩි කරනවා, මේවා වැඩි කරමින් යන එකට විරුද්ධව සරන් කරනවා. ඒ තියෙද්දි අර අනිත් ලක්ෂ ගාණට කියනවා උගුල්ලෝ සල්ලි තියනවා නම් සල්ලි දීලා ඉගෙන ගන්න. ඒ බැරියයිඩ් කරන්න දෙයක් නැහැ. කරන්න දෙයක් ඉතුරු කරලා නැහැ. විශ්වවිද්‍යාල ගියත් අන්තිමට අර දැන් තියෙන ඉතුරු වෙලා තියෙන පාඨමාලා ප්‍රමාණයක ඉතාම සීමිත ප්‍රමාණයකට නිශ්චිත රැකියා හම්බ වෙනව ඇරෙන්න බහුතරයකට රැකියා අවස්ථා අහිමි වෙලා තියෙනවා. ඒ රැකියාවක් නැතුව දැන් අවුරුදු 13ක් පාසල් යවන්න දෙමාපියන් රේද? පාසල් යවන්න සල්ලි වියදම් කරන්න බෑ. ඉස්කෝලේ යවනවා කියන එක ලේසි නෑ. ඒක ළමයි ගෙවල් වල නතර වෙනවා කියන එක මහා අරුම පුදුම වෙන්න දෙයක් නෑ. අරගෙන බැලුවට පස්සේ වියදම. වියදම අරන් බැලුවම දරුවෝ ගෙවල් වල ඉන්නේ කියන දෙමාපියෝ දෙමාපියන්ට දොස් කියලා වැඩක් නෑ. දරුවෙක් ඉපදුනාට පස්සේ දරුවව ගඟට දාලා යන අම්මා කෙනෙක්ට බැලලා වැඩක් නෑ. අපි ජීවත් වෙච්ච සමාජය එහෙම එකක්. දැන් මිනිස්සු ඉල්ලුවේ ওই ප්‍රශ්න වලට උත්තර. ගුරුවරු ඉල්ලුවා අවුරුදු 24ක්. Tamange වැටුම් වැඩි වෙලා නෑ. දැන් අපි හිතමු ලයිට් බිල වැඩි කරද්දී කාන්චන විජේසේකර ඇමතිවරයා කියනවා ඒ අවුරුදු ගානකට කලින් වැඩි වෙන්න තිබුණ එක තමයි දැන් වැඩි කරන්නේ. අවුරුදු ගානකට කලින් වැඩි වෙන්න තිබුණ එකට දැන් වැඩි වෙන්නේ. ගුරුවරු අවුරුදු 24ක් තිස්සේ වැටුප් වැඩි වෙච්ච නැති කිල්ලෝ මොකද? ගුරුවරු ත්‍රස්තවාදීන් කියලා කිව්ව ඔබට මතක ඇති. එදා මේවා කිව්වේ නිකන් නෙවෙයි. ඒ කියන්නේ ගුරුවරු සරත් වීරසේකර කිව්වා මේ සටන නතර කරන්නේ යුද්ධය ඉවර කරා හා සමානව කියලා. ගුරුවරගලේ නතර කරන්නේ යුද්ධය ඉවර කරා හා සමානව කියලා කිව්වා.
ඒ ලෝ හිටපු ලොක්කයි පොට්ටෝ ටිකයි ඔක්කොම එකයි දැන් ලොක්කා එක වෙලාවක හිතුවා කොරෝනා අසංගතය නැති කරන්න හැමදැනම ආයුධ ගත්ත හමුදා බටේ පොලිසියෙන් දැම්මම හරි කියලා පොට්ටෝ කියන අරගල නතර කරන්න මේ ත්‍රස්තවාදීන් මේ ඔක්කොම ඉන්නේ අරගල කරු ඔක්කොම ත්‍රස්තවාදී ඒ නිසා ඒවා නතර කරන්න වෙන්නේ ඒගොල්ලන්ට තියෙන අත්දැකීම තමයි යුද්ධ ඉවර කරන එක යුද්ධ ඉවර කරපු එක අවියාවිධ අරගෙන වෙඩි තියපු එක ඒක තමයි ක්‍රමය කියලා තමයි දැන් හැම එකකටම පෞගේ කාලා ආදේශක ඒක විසින් ප්‍රශ්න විසඳන්න අසමත් වීම නේද ඒ ප්‍රශ්න විසඳන්න අසමත් වීම නිසා නේද කවදාවත් හිතපු නැති විදිහට ගෝඨාභය රාජපක්ෂට ඡන්ද දීපු ලක්ෂ 69ටත් පාරට වහින්නුනි මහින්ද රාජපක්ෂලා මේ රටේ මුදුන් මල්කඩ කියලා හිතාගෙන ඉන්නපු බොහෝ දිනෙකට පාරට බහැලා Tamanගේ ජීවිතේ ඉල්ලා හිටින්න සිද්ධ වුණේ ඒ ක්‍රම එකක්වත් අසමත් වීමේ ප්‍රතිඵලයක් නිසා නේද එහෙනම් අරගලේ පැන නැග්ග වෙන මොකක්වත් හින්දා නෙවෙයි අරගලේ ආවේ සාමාන්‍ය මිනිස්සුන්ගේ සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න බැරි වීමේ ප්‍රතිඵලයක් විදිහට ඒක පල්ලෙහා පන්තියේ පල්ලෙහා මට්ටමට දැඩිව දැනෙන්න පටන් ගත්තා තරුණ ප්‍රජාවට ඒක දැඩිව දැනෙන්න පටන් ගත්තා ඒ තරුණ ප්‍රජාව ආයාලයන්ට පටන් ගන්න තිබුණේ ඒ නිසා මත්ද්‍රව්‍ය වලට එක කොටසක් ඇබ්බැහි වෙනවා එක කොටසක් ජාතිවාදී වෙනුවෙන් බෝම්බ පුපුරා ගන්නවා එක කොටසක් මාධ්‍ය ආයතන වල තියෙන සිහින තරු බිහි කරන තැන් වලට ගිහිල්ලා අනාථ වෙලා කර කියා ගන්න දෙයක් නැතුව ඉන්නවා දැන් මේ සියලු දෙනා තමයි එකතුනේ අපේ හීන විනාශ කරානම් අපි මේ හීන විනාශ කරගත් අන්තිම પરම්පරාව බවට පත් වෙනවා හීන දිනන්න පටන් ගන්න પરම්පරාව බවට පත් වෙනවා කියලා අරගල භූමියේ හිටපු තරුණ තරුණියෝ කිව්වා ඔබට මතක ඇති ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ හිටපු ආණ්ඩු තිබ්බ ආණ්ඩු ගෝඨාභය රාජපක්ෂලා මහින්දලාට මේ කිසි జగතෙකුට මේවට උත්තර තිබෙන්නේ මොකද මෙතන තියෙනවා ආර්ථික ප්‍රශ්නයක් මෙතන තියෙනවා දේශපාලන ප්‍රශ්නයක් ඒක ගෝඨාභය රාජපක්ෂගේ විතරක් ප්‍රශ්නයක් නෙවෙයි ඒක මහින්ද රාජපක්ෂගේ නාමල් රාජපක්ෂගේ බැසිල්ගේ විතරක් ප්‍රශ්නයක් නෙවෙයි මේ ඔක්කොම ක්‍රියාත්මක කරන්න හදපු අපි කවුරු වුණත් අපි කියන්න අකමැති වුණත් මේ ධනවාදය මේ නව ලිබරල් ආර්ථික ප්‍රතිපත්තිය මේකේ අප්සෙට් එක තමයි ගෝඨාභය රාජපක්ෂලව ගෙදර යව්වේ එයාලම නියෝජනය කරපු සමාජ ක්‍රමයේ අප්සෙට් එක තමයි මහින්ද රාජපක්ෂලව ගෙදර යව්වේ එයාලම මුක්කු ගහලා හදන්න හදපු ආර්ථිකයම තමයි ඒ අර්බුදයම තමයි අජිත් දිවාන් කබ්‍රාලාට මහ බැංකුව අධිපතිකම හිමි කරේ එහෙනම් දැන් අප්සෙට් එක කොහෙද තියෙන්නේ කියලා අපිට තේරෙන්න ඕන තරුණයන්ගේ හීන වලට යන්න බැරි ඒ හීන මරලා දාපු ඒ හීන පාවිච්චි කරලා හම්බ කරන මේ ආර්ථිකයත් ඒ ආර්ථිකයේ පවත්වාගෙන යන දේශපාලන සංස්කෘතියත් වෙනස් කිරීම නෙවෙයිද අපේ අරගලේ බවට පත් වෙන්න එහෙනම් අපි අරගලේ එකාදියරක් ඉවර කරා තමයි හැබැයි අරගලේ ඉවර නෑ දිනන තුරු හැරෙන්නේ නෑ කියලා අපි එදා කිව්වේ ඒ හින්දා අපි කිව්වේ ඒ හින්දා ගෝල්බේ සරගල භූමිය අවසන් කරද්දී කිව්වා අරගලේ ඉවර නෑ දිනන තුරු හැරෙන්නේ නෑ කියලා අපි කිව්වා අදත් ගෝල්බේ සරගල භූමියේ හිටපු අරගල කරුවන් අදත් තන තන සරණ ඉන්නවා අදත් තන තන සරණ ඉන්නවා අපිට සරන් බිම්මල තමයි වුණ හම්බෙන්නේ හැබැයි ප්‍රශ්නයක් තියෙනවා දැන් දැන් තත්ත්වේ මොකක්ද අපි අර මුලින් කිව්වා වගේ අපිට තියෙන අපි මේ ප්‍රශ්න ගැන දන්නවා දැන් ඒක අපි දොරගේ දොරකට ඇවිල්ලා ඒක යන්න පුළුවන් දුර ගිහිල්ලා ගෑස් පුපුරලා ගෙවල්ලාස්සේ දරුවන්ට මන්දපෝෂණේ ලංකාව මන්දපෝෂණේ ලෝකේ 6 වෙනි තැනට ඇවිල්ලා දකුණු ආසියාවේ 2 වෙනි තැනට ඇවිල්ලා දරුවන්ට විතරයක් කරන් දෙන්න බෑ මාළු කෑල්ලක් කරන් දෙන්න බෑ පළතුරු ටික නෑ දරුවගේ ඇඳුමක් කරන් දෙන්න බෑ දරුවා ඉස්කෝලේට යවන්න බෑ මේ ඔක්කොම දැන් අපේ කරමුලටම ඇවිල්ලා බෙල්ල ළඟටම හිර වෙලා තියෙනවා ඒ නිසා මේ ප්‍රශ්නේ ගැන විග්‍රහය වැඩක් නෑ දැන් ඕන අපිට අපි අරගලයක් කරමු මේ ප්‍රශ්න වලට උත්තර දෙලා අපි අරගලයක් කරමු මේ ප්‍රශ්න වලට විසඳුම් දීපල්ලා කියලා අපි සටනක් කරා ඒකේ අපේ සහෝදරු ජීවිත පරිත්‍යාග කරා රස්සාවල් නැති වුණා කැපකිරීම කරන්න වුණා තමන්ගේ හොඳම වයසේ මාස ගණනාවක් එක දිගට අරගල භූමියක ගෙවල් ගැන බලන්නේ නැතුව ඉන්න සිද්ධ වුණා එහෙනම් අපි අහන්නේ මෙන්න මේකේ ප්‍රතිඵලය අපි ගන්නෙ කොහොමද ඒකේ ප්‍රතිඵලය අපිට ගන්න තියෙන පාර මොකක්ද මෙන්න මේක තමයි අපේ සාකච්ඡාව එහෙනම් දැන් අරගලේ යම් පසුබෑමක් තියෙනවා තමයි ඒ පසුබෑම ඉලක්ක කරලා තමයි දැන් මර්ධනය ඇවිල්ලා තියෙන්නේ මර්ධනේ ඇරෙන්න දැන් ආණ්ඩුවට ඇත්තමනාවක් තිබ්බනම් අපි හිතමු දැන් ගොඩක් අය කිව්වා ගෝඨාභය ගියානේ ගෝඨාභය ගියා රනිල් වික්‍රමසිංහ ආවා ඒ නිසා රනිල්ට පොඩි කාලයක් දීලා බලමු මිනිහා මේ පොත් කියවපු ඩයල් එකක් පොත් කියවන පට්ට පොරක් ලෝකෙ පිළිගන්න නායකයෙක් ජාත්‍යන්තරේ පිළිගන්න නායකයෙක් ඒ නිසා මිනිහට පොඩි කාලයක් දීලා බලමු කියලා සමහර අය කිව්වා
සමහර අය හිතුවා දැන් මේ මේ මිනිහට දුන්නම නිය ප්‍රතිහාරය පාන්න පුළුවන් වෙයි ඒ නිසා අර මේ රනිල් වික්‍රමසිංහගේ ගෙදර ගිනි තිබ්බ වෙලාවේදී ගොඩාක් අය කම්පා වුණා රනිල් වික්‍රමසිංහගේ පුස්තකාලෙට ගෙනියන්න කියලා. ඔය එකෙක්ටවත් මතක් වුණේ නැහැ. අර ලෝකෙටම වටිනා කියන පොත් තිබුණු යාපනයේ පුස්තකාලෙ ගිනි තියද්දී ඒ ආණ්ඩුවේ හිටපු එකෙක් තමයි රනිල් වික්‍රමසිංහ. යාපනයේ තිබුණේ තමිල් මිනිස්සුගේ පොතපත නෙවෙයි. යාපනයේ තිබුණේ තමිල් මිනිස්සුන්ට කියවන්න තිබුණු පොතපත විතරක් නෙවෙයි. මුළු රටක මුළු ලෝකෙක දැනුම තිබුණු තැන ගිනි තියපු මිනිහා තමයි. ඒවට වග කියන්න ඕන එක මිනිහෙක් තමයි රනිල් වික්‍රමසිංහ. මේ මිනිහාගේ පුස්තකාලෙ ගැන කිඹුල් කඳුළු හලපු එකෙකුටවත් යාපනයේ පුස්තකාලෙ මතක්ුන්නේ නැහැ. දහස් ගණන් තරුණ තරුණියෝ මේ රට බාරගන්න හිටපු, මේ රටේ නායකයෝ වෙන්න හිටපු, මේ රටේ කලාකරුවෝ වෙන්න හිටපු තරුණ තරුණියෝ දහස් ගණන් මේ මහ පොළොවේ වළලද්දී බඩලන්දේ වදකියා විදිහට කාටවත් මතක්ුන්නේ නැහැ ඒවා. ඒ නිසා දැන් රනිල් වික්‍රමසිංහට මේක කරන්න පුළුවන් කියලා හිතුවාට දැන් තරු විසිකලා තියෙන්නේ. ඇයි? දැන් හරිනම් දැන් ආණ්ඩුවට ඕන අපි හිතමු ආණ්ඩුවට ඕන මේ ගොස නවත්තන්න. ආණ්ඩුවට ඕන මේ මේ මර්ධනය නවත්තන්න. ආණ්ඩුවට ඕන මේ මිනිස්සු මේ එළියට එන එක නවත්තන්න. මොකද්ද කරන්න තියෙන්නේ? ඒ කියන්නේ ඇත්ත මහජන නියෝජිතයෝ නම් මිනිස්සුන්ගේ ප්‍රශ්න නියෝජනය කරන්න නම් ගියේ මිනිස්සුන්ගේ ජීවිතයක් දෙන්න ඕන. මිනිස්සුන්ගේ නිදහස තියෙන්න ඕන. මිනිස්සු තමන් කරන රස්සාවට සරිලන වැටුපක් අරගෙන ඒ වැටුප අරගෙන කියලා තමන්ගේ ධර්මල්ලන්ට කන්න බොන්න දීලා සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න හැම මිනිහටම අවස්ථාවක් තියෙනවා. තරුණ තරුණියන්ට තමන් කැමති දේවල් කරන්න අවස්ථාවක් තියෙනවා. තමන් කැමති ශේෂ්ත්‍රයක් ඉගෙන ගන්න අවස්ථාවක් තියෙනවා. තමන් කැමති රස්සාවක් කරන්න තියෙනවා. තමන්ගේ යහළු එහෙලියන් එක්ක ආදරය කරන්න, විනෝද වෙන්න මේ දේවල් කරන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි අපි දන්නවා වැඩි ඕනේ මේ ජීවත් වෙන අපි මේ කතා කරන මට මේක අහගෙන ඉන්න ඔබට මේ කිසි කෙනෙකුට එහෙම නිදහසක් නැහැ කියලා අපි දන්නවා. ඒ නිසා නෙවෙයිද අපි අරගෙන හිටා. ඒ නිසා නෙවෙයිද අපි සරන් කරන්න බාරුනේ. හැබැයි දැන් අපිට අරගලේ ඉදිරි පිම්ම තියන්න සිද්ධ වෙලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහලා තවදුරටත් නියෝජනය කරන මේ නව ලිබරල් ආර්ථික ප්‍රතිපත්ති රකින්න රනිල්ලා මරාගෙන මැරෙද්දි. ඒ නිසා දැන් හදිසි නීතිය ත්‍ස්තවාදී වැලැක්වීමේ පණත රටේ කොහෙවත් යුද්ධ නැහැ. අවියාවිද අතර අරගෙන කවුරුත් එහෙම මොකුත් කරේ නැහැ. ත්‍ස්තවාදී වැලැක්වීමේ පණත ක්‍රියාත්මකයි. ඒ අරදී තමයි වසන්ත මුදලි කියලා දැන් තවස් 44ක් තිස්සේ ශ්‍රීදම් මහාමුදුර හසන් ජීවත්ලා රඳවල තියෙන්නේ. දැන් අලුත් බඩක් ඉරලා. අලුත් එකක් ඉරලා තියෙන්නේ. පුනරුත්ථාපන කාර්යාංශයක් පිටුනද. වචනේ කිව්වම හිතෙන්න පුළුවන් අවුලක් නැහැ නිකන් පුනරුත්ථාපනේනේ. පුනරුත්ථාපනේ මොන හරි වෙලා මත්ද්‍රව්‍ය පාවිච්චි කරන අය එහෙම අය මේ මොන හරි අප්සෙට් වෙලා ඉන්නේ පුනරුත්ථාපනේ කරන්න තමයි මේ කියන්නේ. මේකේ පළවෙනියට තියෙන වචනේ තමයි නොමග ගිය සරන් කරුවන්. දැන් නොමග ගිය සරන් කරුවන් තීරණය කරන්නේ කවුද? කවුද ඒක තීරණය කරන්නේ? නොමගද යන්නේ මගද යන්නේ කියලා තීරණය කරන්නේ කවුද? රනිල් වික්‍රමසිංහලා. එතකොට ඉන්න ආණ්ඩුව උන්ට අප්සෙට් කියලා හිතන උන්ගේ ක්‍රමයට අභියෝග කරන උන්ගේ ගමන යන්න බාධා කරන ඔක්කොම නොමග ගියාසේ සලකන්න උන්ට පුළුවන්. මේවා ලෝකේ වෙච්ච දේවල්. මේවා ලෝකේ වෙච්ච දේවල්. ඔබට මතක නම් තාමත් පොලිසිය ඇස්සේ තරුණියෝ මැරෙනවා. මහා ලොකු අපරාධකාරයෝ කියලා හිටපු අය එහෙම අල්ලගත්ත අයව ආයුධ පෙන්නන්න අරන් එනවා. මාංචු දාපු මිනිහා පොලිසියට වෙඩි තියන්න ගිහිල්ලා පොලිසිය වෙඩි තියලා ඌ මැරිලා. දැන් අපි හිතුවනේ මේක අවුලක් නෑ, ඌ මංකොල්ලකාරයෙක්, ඌ කුඩුකාරයෙක්, ඌ කුඩු විශ්වාසකාරයෙක්, ඌට වෙඩි තිබ්බට කමන්නේ නෑ කියලා අපි හිතුවා. ත්‍ස්තවාදී වැලැක්වීමේ පනත ඉතිහාසයේ ක්‍රියාත්මක වෙද්දී අපි හිතුවා ඒකේ ත්‍ස්තවාදී වළක්වන්න ගෙනලා තියෙනවා. දැන් අන්න බඩුපත් වෙන්නේ අපි ඔක්කොටම. දැන් ඒක ඔක්කොටම. ඒ නිසා මේ පුනරුත්ථාපන කාර්යයන්ශ කියන්නේ නිකන් නෙවෙයි. දැන් හරියට ගත්තොත් පුනරුත්ථාපනය කරන්න ඕන කවුද? හරියට ගත්තොත් පුනරුත්ථාපනය කරන්න ඕන කවුද? දැන් අපි ඉල්ලුවේ මොනවද? ජනතාව ඉල්ලුවේ මොනවද? ඔබ ඉල්ලුවේ මොනවද? අපි ඉල්ලුවා අපිට අපේ අවශ්‍යතා සම්පූර්ණ කරන්න අසමත් වෙච්ච උඹලා ගෙදර බලයන්. අපි විදේශ විනිමය හොයලා තිනවා. 2021 අවුරුද්දේ ලංකාව විදේශ විනිමය වැඩිම අවුරුද්ද. 2021 කියන්නේ ගිය අවුරුද්ද. 2022 ට තෙල් ටික ගේන්න සල්ලි නැහැ. ගෑස් ටික ගේන්න සල්ලි නැහැ. දරුවන්ට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ටික ගෙනත් දෙන්න සල්ලි නැහැ. කිරිපිටි ගේන්න සල්ලි නැහැ. වැඩි ඕනේ නැහැ. කිරිපිටි වැත්තකට දාමුකෝ. ඉස්පිරිතාල වලට අත්‍යවශ්‍ය ඖෂධ ටික ගේන්න සල්ලි නැහැ.
2021 වැඩිම විදේශ විනිමය ගෙන ආපු අවුරුද්ද. දැන් අපි අහන්නේ ලංකාව මන්දපෝෂණයෙන් ලෝකේ 6 වෙනි තැනට යද්දී දකුණු ආසියාවේ 2 වෙනි තැනට යද්දී මේ පිස්සු කෙලිනේ උන් නෙවෙයිද පාලකයෝ නෙවෙයිද පුනරුත්ථාපනය කරන්නේ. දැන් නාමල් රාජපක්ෂේ පාර්ලිමේන්තුවේදී කිව්වේ නේද? අරගල කරුව පුනරුත්ථාපනය කරන්න. අපි අහන්නේ තරුණ රගර් ක්‍රීඩකයෙක්ව ඝාතනය කරන්න තරම් මනසක් තියෙන කව නෙවෙයිද පුනරුත්ථාපනය කරන්නේ? දැන් පහුගිය කාලේ මිනිස්සු කන්න අඳින්න නැතුව ඉද්දී ඒවා පැත්තකට දාලා දොරල් ටික හොරගම් කරන්න තරම් මානසිකත්වයක් තිබුණු බැසිල් රාජපක්ෂලා මහින්ද රාජපක්ෂලා නෙවෙයිද පුනරුත්ථාපනය කරන්න ඕන? තමන්ගේ දේශපාලනයට විරුද්ධ වෙච්ච මාධ්‍යවේදී උතුරේ තමන්ගේ දේශපාලනයට විරුද්ධ වෙච්ච තරුණයන් විශ්වවිද්‍යාලවල පාර්ලිමේන්තු සභාවේ තරුණයන් මහමග ඝාතනය කරපු අතුරුදහන් කරපු මේ නරුම පාලකයෝ නෙවෙයිද පුනරුත්ථාපනය කරන්න ඕන? පුනරුත්ථාපනයේ ඇත්තම පුනරුත්ථාපනය කරන්න ඕනේ උන් දැන් ඉරල සමාජයට කියනවා සමාජයේ පුනරුත්ථාපනය කළ යුතුයි. අපි කියනවා නොමග යමින් තියෙන මේ ආර්ථිකය නොමග යමින් තියෙන මේ දේශපාලන සංස්කෘතිය ඒක වෙනස් කරන්න තමයි තරුණ තරුණියෝ පාරට බැස්සේ. ඒක තමයි සිස්ටම් චේන්ජ් කියලා කිව්වේ. ඒක නිකන් වචනයක් නෙවෙයි. අපි බලේ දියවන්නානේ ගිරියට කියලා කිව්වේ නිකන් නෙවෙයි. අපි ඒකෙන් කිව්වේ මේ තියෙන එක අප්සෙට්. දැන් ඒක ඔක්කොම තේරෙනවා. දැන් ඒක ඔක්කොම තේරෙනවා. අවුරුදු 74ක් තිස්සේ මේක අප්සෙට් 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 කියලා දැන් හැමෝම කියන්නේ නැද්ද? හැමෝම කියන්නේ නැද්ද? දැන් කියනවා හැමෝම මේක අප්සෙට්. අප්සෙට් නම් මොකක්ද ඊළඟ විසඳුම? එහෙනම් අප්සෙට් එක දැන් අපිට තේරලා තියෙනවා. දැන් අපිට ප්‍රශ්නේ තියෙන්නේ විසඳුම මොකක්ද කියලා හොයාගන්න බැරි. ඒක බොඳලා තියෙන්නේ. දැන් අපිට ඕන විසඳුම මොකක්ද කියන එක. හැබැයි අපි කියනවා වැඩිය වැඩිය දුර යන්න ඕනේ. අපි වැඩිය හොයන්න ඕනේ. අපි අරගල කරපු මිනිස්සු. ඔබ මේ අරගලේ හිටපු අය. ඔබ තමයි මේ අරගලේ ඔබේ ප්‍රදේශයේ අරගලේට නායකත්වයේ දීපු සරන් කරපු ක්‍රියාකාරී විදු මොනියම් හෝ විදියට. ඒකේ දායකත්වය අඩු වැඩි කන් තියෙන පුළුවා. රස්සාව කරන දැන් දැන් මේ නම් වෙන්නේ අපි දන්නවා මේ නම් වෙන්නේ ගෝල් ෆේස් එකට ගහද්දි රස්සාවට ඕන දෙයක් වෙද්දි කියලා අර කොල්ලෝ කෙල්ලෝ බාහිර බහලාවි. ඉස්පිරිතාලවල බෙහෙත් කරගෙන ඉන්න වෛද්‍යවරු හෙදියෝ හෙදේ හෙදියෝ ජාතික රෝහලින් ඉඳලා දුවගෙන ගෝල් ෆේස් එකට ආවේ ෆයින්. දැන් එහෙම වෙනස් කරපු අරගලේ දැන් මේ മന്ത്രിවරුන්ගේ ගෙවල් වලට ගිහිල්ලා ගැහුවේ ප්‍රචණ්ඩ මිනිස්සු නෙවෙයි. මේ මිනිස්සු හැමදාම නිකන් පාරේ යද්දි ගෙවල් වලට ගල් ගහා ගිය මිනිස්සු නෙවෙයි. මේ මිනිස්සුන්ට ආව කම්පණයක් මනුෂ්‍යත්වයේ අවදිවීමක්. ඒ කියන්නේ අපේ ප්‍රශ්න වෙනුවෙන් කතා කරන ගෝල් ෆේස් එකේ රැඳිලා ඉන්න උන්ට මොන මගුලටද ගිහිල්ලා ගැහුවේ? තොපි උන්ට ගැහුවා නම් උන්න බලාගනින්න අපේ බලය කියලා තමයි අනිත් පැත්තට ගැහුවේ. ඒකට විවේචන දෙන්න පුළුවන් කෙනෙකුට. දැන් අපි අහන්නේ දැන් નિરાයුදව ඉන්න මේ විරෝධතාවයේ ඉන්න මිනිස්සුන්ට ඇවිල්ලා පොළු අරගෙන ඇවිල්ලා රටේ අගමැති කියන මිනිහා අවුස්සලා යවපු හෙන්චයියු ටිකක් ඔළු පැලෙන්න ගහනවා. අතපය කැඩෙන්න ගහනවා. අංශභාග රෝගීන් වෙන්න ගහනවා. ඉතින් මොකද්ද අපිට කරන්න කියන්නේ? දැන් රටේ මිනිස්සු ඇහුවේ අපි මෛත්‍රී කරද? අපි භාවනා කරද? අපි බොහොම උපේක්ෂාවෙන් බලාගෙන ඉන්නේ. නෑ ඒගොල්ලෝ තෝරගත්තා. නෑ මේකට මේ ප්‍රතිචාරය දුන්නේ නැත්නම් එහෙනම් මේක නතර වෙන්නේ නෑ. මේක නතර කරන්න බෑ. ඒ නිසා ඒ ප්‍රතිචාරය දුන්නේ නැහැ. ඒක තමයි සිද්ධ වෙච්ච දේ. අද රටේ ප්‍රතිචාර දක්වපු මිනිස්සු හිරගෙවලුනි. අදරත් හිරගෙවලුනි. එහෙනම් අපිට මේ අරගලයේ කරන්න වෙලා තියෙන්නේ මේ නරුම මර්ධනයේ මැද්දේ. හැබැයි අපිට ඔප්පු වෙලා තිනවා දැන් කාලයක් තිස්සේ අපි රැකපු අපි පිළිපැදපු අපි හිසනමු දේවල් තවදුරටත් අපේ අවශ්‍යතාව වෙනුවෙන් නෙවෙයි තියෙන්නේ කියලා අපිට ඔප්පු වෙලා තිනවා. ඒ නිසා අරගලයේ අපිට පාඩම් දෙකක් කියලා දුන්නා. එකක් තමයි ජනබලය ජනතාව එකතු වීමේ බලය කියලා කියන්නේ අන්සියල්ලට ඉහෙලින් තියෙන ශක්තිය අන්සියල්ලට ඉහෙලින් තියෙන බලය කියලා අපිට අරගලේ විසින් පෙන්නුවා. අපිට උත්තර ගන්න තියෙන හොඳම පාර එකම විකල්පය කියලා අරගලෙන් පෙන්නුවා. ඒක තමයි ජනතා බලය කියන්නේ. ඒ වගේම තමයි අපිට අරගලෙන් පාඩමක් දුන්නා මේක එක එක එළවන අරගලයක් නෙවෙයි. මේක එක එකනා එළවලා ඉවර කරන්න පුළුවන් අරගලයක් නෙවෙයි කියලා අපිට පාඩමක් කියලා දුන්නද නැද්ද? ගෝහොම් ගෝට තමයි මේක අපි ඔක්කොම ආපු සරන් පාඩේ. මේ ඔක්කොම එකතු වෙච්ච සරන් පාඩේ ගෝහොම් ගෝට තමයි.
ගෝඨාභයලා ගෙදර යවන්න ඕන නැත්තම් දැන් ඊළඟට රනිල් වික්‍රමසිංහලා ගෙදර යවන්න ඕනද නැද්ද යවන්න ඕන ඒක විවාදයක් නෑ හැබැයි අපි ගොඩනගන දේ මොකද්ද ඒ සරණ විසින් අපිට දීපු පාඩමෙන් අපි ගන්න එක මොකද්ද මේක අප්සෙට් නම් එනේනේ කාට මේක කරන්න බැරි නම් අලුත් එකක් ඕන නේද දැන් එනේනේ කාට මේක කරන්න බෑ කියලා ඔප්පු කරලා තියෙන දැන් අපි දන්නවා දැන් මේ මේකේ සිස්ටම් එකක් තියෙනවා ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ කියන්නේ කවටෙක් නේ රනිල් වික්‍රමසිංහ කියන්නේ මේ රනිල් වික්‍රමසිංහට වඩා කවටෙක් ආවත් ජෝකර් කෙනෙක් ආවත් මර්ධනය කරන්න මිනිස්සුන්ව පීඩාවටපත් කරන්න ඒවයින් හම්බ කරන්න යාන්ත්‍රණයක් මේක ඇතුලේ හදලා තියෙනවා ඒ යාන්ත්‍රණය තමයි දැන් දුවන්නේ ඒ නිසා ඔතෙන්ට රනිල් වික්‍රමසිංහ නෙවෙයි මේ රනිල්ගේ මේ මොකද්ද දක්ෂකම් නෙවෙයි මේ වැඩ කරන්නේ රනිල්ගේ මේ මොලේ නෙවෙයි මේ වැඩ කරන්නේ ඔතෙන්ට ඕන පමයක් කියලා දාන්න ඔය මර්ධනීය ක්‍රියාත්මක කරගෙන යන්න පුළුවන් විදිය ව්‍යුහයක් තියෙනවා විධායක බලතල කියලා කියන්නේ එහෙම එකක් ඉතින් ඔතෙන්ට යන වාඩි වෙන ඕනෙකට විධායක බලතල තියෙන ඕන දෙයක් කරන්න පුළුවන් දෙක උදාහරණයක් කියන්නම් ලලිත් කුගන් සහෝදරු දෙන්නා උතුරේ දේශපාලනය කරන්න ගියා අපේ සහෝදරු දෙන්නේ ඒ සහෝදරු දෙන්නා අතුරුදහන් වෙන උතුරේ දේශපාලනය කරමින් එවකට ආරක්ෂක ලේකම් හිටිය ගෝඨාභය රාජපක්ෂ කේලිය රබුක්වල්ල කැබිනට් මාධ්‍ය ප්‍රකාශක ඇවිල්ලා කවලාවකදී කියනවා ඒ දෙන්න ඉන්න ආරක්ෂක අංශයකදී ඒ ආරක්ෂක අංශයකදී ඉන්නවා කියද්දී කේලිය රබුක්වල්ල උසාවියට ගිහින් ප්‍රශ්න කරනවා කවුද ඔයාලට කිව්වේ ආරක්ෂක මාත්‍යංශෙන් කිව්වේ ආරක්ෂක මාත්‍යංශ කවුද කිව්වේ ආරක්ෂක ලේකම් හිටිය කිව්වේ ගෝඨාභය රාජපක්ෂ දැන් ගෝඨාභය රාජපක්ෂ දෙන්න කියන උසාවිය කට්ටි බැන බැන ඉන්නවා ඉස්පිරිදාල යනවා පිටරට යනවා බෙහෙත් ගන්න ලෙඩ කියනවා නම්මනම් කිකි හිටියා ඡන්දේ කාලේ ආරක්ෂාව නැහැ කිව්වා යාපනයේ යන්න බැරි මිනිහා යාපනයේ උසාවියට යන්න බැරි මිනිහා වවුනියාවේ රැස්වීමට යනවා ඒවා අපි අභියෝග කරා උසාවිය හැබැයි අන්තිමට මිනිහා ජනාධිපති වුණාට පස්සේ මිනිහා උසාවිය ගිහින් යන්නේ මිනිහා උසාවිය ගිහින් යන්නේ දැන් මහ බැංකු බැඳුම් කර වංචාවේ මේට වග කියන්න ඕනේ මිනිහට දැන් රටේ විධායක ජනාධිපති පාස්පු ප්‍රහාරයට වග කියන්න ඕනේ එක මිනිහෙක් නේ දැන් රටේ විධායක ජනාධිපති ඒ මිනිහා උසාවිය වලට ගිහින් යන්නේ බෑ රටේ මිනිස්සුන්ගේ ඡන්ද වලින් මිනිස්සු අය මිනිස්සු බලය දුන්නද කාටවත් වෙඩි තියන්නේ මිනිස්සු බලය දුන්නද මිනිස්සුන්ව මරන්නේ එහෙම කරනවා නම් අපි වත් කරොත් මිනිහව ඒ මිනිහ අප්සෙට් මූට මේක කරන්න බෑ කියලා අපෝ කැඳවන්න බලය අපිට තියෙන්න ඕනද නැද්ද ඒ බලය තමයි අපි පහුගිය කාලේ මහපාරේ ප්‍රැක්ටිස් කරේ මහපාරට ගෙනාවේ අපි ඒ බලය තමයි අපි තීරණ ගත්තා අපි කිව්වා මේක මෙහෙම වෙන්න බෑ ගෝඨාභය යන්න ඕනේ යන්නේ නැහැ කිව්වා යන්නේ නැ කි ඉරියා සමහර අය මෙයා ව්‍යවස්ථාවෙන් යවන්න හැදුවා අපි අහනවා දැන් ගෝඨාභය රාජපක්ෂ ඉල්ලා සිටි ව්‍යවස්ථාව මොකද්ද ගෝඨාභයට රටින් පැනලා යන්න සිද්ධ වෙච්ච ව්‍යවස්ථාව මොකද්ද මහින්ද රාජපක්ෂට පැනලා යන්න සිද්ධ වෙච්ච අගමැතිකමෙන් අයින් වෙන්න සිද්ධ වෙච්ච ව්‍යවස්ථාව මොකද්ද මොකද්ද මේ නීතිය මොන නීතියටද ගෝඨාභය රාජපක්ෂට යන්න උනේ මැදියම් තුරුන්ට පාරට බහින්න බැරුණේ මොන නීතියටද වෙනමකුත් නෙමෙයි ජනතාව තීරණය කළ නීතිය ජනතාව තමයි ව්‍යවස්ථාව ඒ වෙලාවේ ව්‍යවස්ථාව ජනතාව ඒ වෙලාවේ නීතිය ජනතාව මිනිස්සු තමයි කිව්වේ ගෝඨාභය යන්න ඕන ඔය පොත්වල පාර්ලිමේන්තුවේ මොන වගුල් තිබ්බත් අපිට වැඩක් නැහැ පළයන් කියලා කිව්වා යන්න උනා ඉතින් අපි අහන්නේ දැන් මේ පවතින එක අප්සෙට් නම් විධායකයෙක් බැරි නම් මිනිස්සුන්ගේ මූලික අවස්ථා දිරිෂ්ඨ කරන්න අපි අහන්නේ එක වෙනස් වෙන්න ඕනේ නැද්ද? ව්‍යවස්ථාවේ නැත්තම් දැන් ව්‍යවස්ථාවේ නැත්තම් ජීවත් වෙන එක අයිතියක් කියලා මේ ව්‍යවස්ථාව මොකටද? දැන් අපි මේ සිස්ටම් චේන්ජ් එකක් කියලා කිව්වේ මෙන්න මේ ඔක්කොම වෙනස් වෙන එකකට නේද? දැන් අරගල ඊළඟ පින්ම තියනවා නම් අපි ආපහු අපිට ආපහු મંદિર අල්ලල් ඉන්න එක නෙවෙයි අරගල ඊළඟ පින්ම කියලා කියන්නේ. ඒවා තියෙයි. අරගල එක කොටස් විදියට ඒවා තියෙයි. අපි හැබැයි එක අදියරක් ඉවර කරා. දැන් ඊළඟ පින්මත් අපි තියන්නේ ආපහු අපි ඒ පාරම නම් යන්න හිතාගෙන අපි ඒ ක්‍රියාමාර්ගයට යවනවා ගන්න හිතාගෙන ඉන්නේ එදාට රනිල් වික්‍රමසිංහලා දිනනවා අපි වරදින් අපි යන්න ඕන අපි දිනන පාරේ අපි තෝරන්න ඕන අපි දිනන පාර ඒකට තමයි අපි කිව්වේ බලය දියවන්නාවෙන් එළියට සිස්ටම් චේන්ජ් එකක් වෙනුවෙන් අරගලේ පෙරගස්සන්න ඕන කියලා ගෝල්ගේ සරගල භූමියේ තිබුණා ඒකාබද්ධ කමිටුවක් ඒ කමිටුවේ හිටියා ශ්‍රී ලංකා කාර්යත්‍රිය යුඑන්පී කාර්යත්‍රිය ජේපී ත්‍රිය පෙරටුගාමි ත්‍රිය කලාකාරත්‍රිය නීතිච්චු ත්‍රිය ඔක්කොම හිටියා ඒ ඔක්කොම මහරෑ එළි වෙනකල් වාද විවාද කරලා හරි තීරණ ගත්තා ඒ තීරණ පිටිපස්සේ මිනිස්සු හිටියා
ඒක තමයි තීරණ ගත්ත තැන මහින්ද රාජපක්ෂ කියද්දි සාකච්ඡාවට එන්න කියලා අපි කිව්වා උඹලත් එක්ක සාකච්ඡා නේ තීරණේ අපි කිව්වා තුනෙන් දෙක බලයක් තිබා කැමති විධායක ජනාධිපති ගිහිල්ලා කකුල් දෙක ගාව වැටුණද කවුද වැටිච්චයි හිටියා මේ මිනිස්සුන්ට දැන් දැන් මේ මිනිස්සුන්ට යන්නේ නම් නැති වෙයි මේ මිනිස්සු අරගලේ පාවා දුන්නා ඒක අපි කියන්න බය වෙන්නේ නැහැ හැබැයි හැබැයි සමාජයට අපි පණිවිඩයක් දුන්නා තීරණ ගන්න තැන්වල මිනිස්සු ඉන්නවා මිනිස්සු නැති හින්දා තමයි මේ ප්‍රශ්නේ වෙලා තියෙන්නේ ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ උමනාවට තීරණ ගන්නවා එහෙනම් අපි කියනවා දැන් මේ මිනිස්සු වෙනුවෙන් ක්‍රියාත්මක වෙනවා කියන ආයතන ඔක්කොම බිඳ වැටිලා ඒවා ෆේල් එහෙනම් ඇයි අපි ඒවා රකින්නේ ඇයි අපි ඒවට ඔළුව නමන්නේ යුක්තිය ඉෂ්ට වෙන්නේ නැත්තම් නීතියෙන් අපි අහන්නේ නීතිය ඉෂ්ට නොවන යුක්තිය ඉෂ්ට නොවන නීතියක් අපි රකින්නේ ඇයි අලුත් එකක් හදන්න නැතුව ඒ නිසා මේ අරගලයේ තිබුණේ මිනිහෙක් ගහලා පන්නන්න හරි මිනිහෙක් කියලා ඉවර කරන්න හරි නෙවෙයි මේ අරගලයේ පිටිපස්සේ තිබුණා දහස් ගාණක් මිනිස්සුන්ගේ ප්‍රශ්න දැන් ගොඩක් අය හිතනවා දැන් දැන් මේකට විසඳුම් යෝජනා වෙනවා අපි දන්නවා මේ ගෝඨාභය රාජපක්ෂේදී තිබුණ එක විසඳුමක් ගැන කියන්න ඕන ඒ තමයි මේ උගත් බුද්ධිමත් අය පාර්ලිමේන්තු යවමු උගතුන්ගෙන් බුද්ධිමතුන්ගෙන් පාර්ලිමේන්තු පුරවමු මේක ගත්තා ගෝඨාභය රාජපක්ෂ ජාතිවාදී ආගම්වාදී හා සමානවම ගෝඨාභය රාජපක්ෂ ගත්තා ව්‍යාත්මක හැදුවා විශ්වවිද්‍යාල ආචාර්යවරු ගියා වෛද්‍යවරු ගියා වෘත්තිකයෝ ගියා ඒගොල්ලන්ට ඇමතිකම් හම්බුණා ඒගොල්ලෝ ඇමතිකම් අරගෙන කිව්වා දේශීය ආර්ථිකය හදනවා කියලා කිව්වා දැන් අන්තිමට ඊට පස්සේ අපිට කිව්වා මේ ගෙදර පුළුවන් විදිහට වවා ගන්න දේශීය ආර්ථිකය හදලා රට ගොඩනගනවා කියපුවායි අන්තිමට මොකද කිව්වේ ගෙදර වවාගෙන කාපල්ද කිව්වා ඉතින් ඕක කියන්න ඕනේ නැහැ ඇමතිකෙට ඕක කියන්නේ මේ ඕනද මේ හැඩලම විශ්වාස ඡන්ද අරගෙන තුනෙන් දෙක පාර්ලිමේන්තු බලයක් ගන්න ඕනද ඕක කියන්නේ ගෙවල මිනිස්සු කොහමද වැවුවන්නේ ලංකාවේ මූලික මේ කෘෂිකාර්මික ආර්ථිකයන් තිබුණේ මිනිස්සු මෙහෙ මිනිස්සු වවන්න දන්නේ නැතුව නෙවෙයි එනිසා ඔන්න ඒක කියාගෙන ආවා චන්න ජයසුමන්න මොකද්ද කිව්වේ බෙහෙත් ටික මෙහෙ හදනවා සේනක බිබිලේ ප්‍රතිපත්ති ආපහු ක්‍රියාත්මක කරනවා කියලා කිව්වා අද පුළුන් කෑල්ලේ ඉඳලා අත්‍යවශ්‍ය ඖෂධ වෙනකල් නැත ඒක තමයි සිද්ධ වෙච්ච දේ දැන් අන්න මේක හදන්න ආපු ගෝඨාභය තමයි මාර ඩයල් එක කියපු ව්‍යාත්මකයි දැන් එළියට බහලයි අයියෝගොල්ලෝ දැන් එළියට බහලයි දැන් මේක රකින්න නේ ආයි මරාගෙන වැදලා හරි මේක කරනවා කියලා කිව්වේ ඇයි එළියට ආ සිස්ටම් එක ෆේල් කරන්න බෑ උගතුන් බුද්ධිමතුන්ගෙන් මේක පිරෙවුවා කියලා කෙරෙන කෙන්ගෙඩියක් නැහැ කියලා ඒගොල්ලෝ ඔප්පු කරා ඒගොල්ලෝ ඔප්පු කරා මේ අපි කියපුවා නෙවෙයි දැන් ඔප්පුලා නැද්ද ඇස්පන අපි එහෙනම් හිතලා බලන්න දැන් ඔන්න එනවා යෝජනා දැන් එනවා යෝජනා අපෙන් අහනවා නේ අරගල කරුව සරන් කරපු අයගෙන් අහනවා ඊළඟ මැතිවරණයක් එනවා කාටද සෙට් වෙන්නේ කාත් එක්කද යන්නේ කොහෙන්ද ඉල්ලන්නේ ඔන්න අහනවා අපි අද කියන්න දැන් අපි කියන්න කාටද සෙට් වෙන්නේ කියලා අපි සෙට් වෙන්නේ වෙන කාත් එක්කවත් නෙවෙයි අපි සෙට් වෙන්නේ මේ රටේ මිනිස්සුත් එක්ක මේ රටේ ජනතාවත් එක්ක ජනබලයත් එක්ක තමයි කියලා අද අපි බයිලා තු කියනවා අරගල කරුව සරන් කරුව ඒක කියන්න ලෑස්ති වෙලා ඉන්න එහෙනම් අපි සෙට් වෙන්නේ එතෙන්ට මොකද ඒ සෙට් වෙන තැන තමයි ඒක සෙට් වෙන්න ඕන තැන තමයි ඒක එතන තමයි පාර දෙන්නේ දැන් අපි හිතමු හරි අපි හිතමු කොහොමද ඡන්දයක් එනවා අපි ඒක දන්නෝනේ ඡන්දයක් එනවා හැබැයි රනිල් වික්‍රමසිංහට ඡන්දයක් ඕනෙත් නැහැ කොහොට්ටුවට ඡන්දයක් ඕනෙත් නැහැ ඡන්දයක් අපි ගන්න ඕන පාර්ලිමේන්තුවේ අර ඉන්න කොහොට්ටුවේ හැත්ත පුරුත්තගේ බහුතරය ඕන දැන් ඒගොල්ලෝ දෙහිද අපිට ඡන්දයක් රනිල් වික්‍රමසිංහට ඕන මේ අවුරුද්දේ කමාර කලින් ඡන්දයක් දීලා කෙලව ගන්න ඕනද කොහොට්ටුවට ඒක කරගන්න ඕනද අපි අහන්නේ දැන් හරි අපි අරගලෙන් ඉල්ලපු දේවල් තියෙනවනේ මේ ඔක්කොම ෆේල් මේ ඔක්කොම අසමත් අලුත් සිස්ටම් හදන්න ඕන කියලා අපි කිව්වා අඩුව ධර්මයේ ඊළඟ ඡන්දයකට කලින් අපි විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම කියන එක කරගන්න ඕනේ නැද්ද අපි අලුත් ව්‍යවස්ථාවකට අවස්ථාව ගන්න ඕනේ නැද්ද අලුත් ව්‍යවස්ථාවක් කියලා කියන්නේ අර කලින් කතා වෙච්ච ජාතිවාදී වපුරන්න ආගම්වාදී වපුරන්න කියන බයිලව නෙවෙයි අපි කියන්නේ අපිට අධ්‍යාපනයේ අයිතියක් කියලා ව්‍යවස්ථාව ඕන සෞඛ්‍ය අයිතියක් කියලා ව්‍යවස්ථාව ඕන මහජන නියෝජිතයන් නැවත කැඳවීමේ බලය මිනිස්සුන්ට තියෙන්න ඕන කියලා ඕන තීරණ ගද්දී නීතිය වෙන්න පුළුවන් ආර්ථික ප්‍රතිපත්ති වෙන්න පුළුවන් අධ්‍යාපන ප්‍රතිපත්ති වෙන්න පුළුවන් ඒව හදද්දී මිනිස්සුන්ට ඒවට ඍජුව සම්බන්ධ වෙන්න පුළුවන් ඍජු ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාත්මක වෙන ව්‍යුහයන්
නීතිගත කරන ව්‍යවස්ථාවක් ඕන ආගම්වාදයේ ජාතිවාදයේ තහනම් කරපු ජාතිවාදයෙන් ආගම්වාදයෙන් වැටගාපු මිනිස්සුන්ට යුක්තිෂ්ට වෙන ඒව නීතිගත කරපු ව්‍යවස්ථාවක් ඕන අපි අහනවා මුන් ඒක දෙනවද අපිට ඕන ඇත්තටම අපිව නියෝජනය කරන මැදිවරණ ක්‍රමයක් අඩු ගන්න දැන් මැදිවරණ ක්‍රමෙ මොකද වෙන්නේ දැන් අන්න ඕනෙකෙකුට දැන් මේක අර කලින් කිව්වේ කියන ඕන පමයේකට මේක ගිහිල්ලා හිටගෙන අර විදායක බලතල කියන පුටුවේ වාඩි වෙච්ච ගමන් උට තියෙන ඕඩර්ස් දෙන්න කැසට් ගන්න විතරයි ඕන පමයේකට මේව කරන්න පුළුවන් දැන් අපි අහන්නේ මැතිවරණයට කෝටි ගණන් වියදම් කරන්න පුළුවන් එවුන් ආපහු පාර්ලිමේන්තුවේ වුණ මැතිවරණ ක්‍රමයකින් අපි ඡන්දයක් තියන්න ඕනද ලක්ෂ ගානක් තරුණ තරුණියව මේ අරගලයට ගොඩාක් අය හිතුවා මේ අරගලේ හයිජැක් කරන්න පුළුවන් වෙයි කියලා ඒවා සුම්මා ඒවා කරන්න බෑ මේකට ආවේ මිනිස්සු තරුණ තරුණියෝ දහස් ගාණක් ඇවිල්ලා මේ බිමේ හිටගත්තා අපි අද අහනවා ඒ තරුණ තරුණියෝ 100000 ගාණක් නියෝජනය වෙන්නේ තැන මොකද්ද ඒ කොල්ල කෙල්ලන්ගේ හීන නියෝජනය වෙන්නේ තැන මොකද්ද ඒ කොල්ල කෙල්ලන්ට දැන් උන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න එකතු වෙන්න තියෙන තැන මොකද්ද ඒක නියෝජනය කරනවද පාර්ලිමේන්තුව ඒක නියෝජනය කරනවද දැන් තියෙන මොනවා හරි නියෝජිත ආයතන ඒක නියෝජනය කරන සමත්ද ඒක සමත් නෑ දැන් අලුත් ආරංචිය තියෙන්නේ මොකද්ද නාමාර රාජපක්ෂ රාපෝ තරුණ කඩියුතු ඇමෙතිකම දෙන්නේ නෝල්වි දැන් මේ විදිහට තමයි අර මේ තාජුලින් තරුණ රගර් ක්‍රීඩකගේ ඝාතනය කිරීම සම්බන්ධ චෝදනාවක් තියෙනවා මේ අකාශ මේ විදිහව තරුණ කඩියුතු ඇමෙති කරාට පස්සේ දැන් ඒ විදිහ අපි නියෝජිත වෙනවා කියලා අපි කොහොමද පිළිගන්නේ ඒක පිළිගන්නේ කියලා අපිට ඇයි බල කරන්නේ දැන් මේ ඉදිරියට එන්න නියමිත ආර්ථික පීඩනයේ වැටිපුරම පීඩාවට පත් වෙන නියමිත ගෙදරින් අම්මලා කාන්තාව ගෙදර වැඩ ටික කරගන්න බෑ දරුවට කන්න බොන්න දෙන්න ටික බෑ උණ දෙන්න බෑ ඒ නිසා පීඩාවට පත් වෙන්නේ යා අපි අහනවා කාන්තා කඩයුතු ඇමතිට ඒක කතා කරන්න පුළුවන්ද එයා කාන්තාවක නියෝජිතයෙක්ද ඒ නිසා ආදරණීය අම්මේ තාත්තේ තරුණ සටන් සගී අපිට මේ අරගලේ කොටසක් තියන ඉවර කරන්න මේ අරගලේ ඉදිරි පිම්මගෙන අපි කතා කරන්නේ ඒ නිසා අපිට තියෙනවා මේක අපි ඉවර කරපු නැති කොටස. හැබැයි අපි වැරදි වැටීමකට එන්න ඕනේ නැහැ. අපි අරගලේ එක සංදි ස්ථානයක් ජයග්‍රාහීව අවසන් කරා. අපි කියන්නේ ඒක කාටවත් දැන් කොල්ල කන්න දෙන්න එපා. ඒ නිසා මේක ඉදිරි පිම්ම අපි තියන්නේ කොහොමද? අපිට ඕන මේ අරගලේ කියලා දීපු පාඩම මහ පොළවේ අපේ ජීවිතවලට ගේන්න ඕන. අපි යෝජනා කරන්නේ අන්නේ ඉදිරි පිම්ම. අපි ඒකයි කිව්වේ. බලයේ දියවන්නාවෙන් එළියට සමහරුව අපෙන් අහනවා මේක කිව්වම පාර්ලිමේන්තුව අහෝසි කරන්න ඕන නෑ ඕක තියෙද්දී මං කියවනේ ඡන්දෙනවා ඡන්දෙ දෙමු අපි ඡන්දෙ දෙද්දී ආවව නැවත හිතමු කල්පනා කරමු කාටද දෙන්නේ ඒවත් කරන්න ඕන අපි කල්පනා කරමු කාටද ඒව දෙන්නේ කවුද යවන්න ඕන මිනිහා ඒකත් කල්පනා කරමු හැබැයි හොඳට මතක තියාගන්න අපි කල්පනා කරාට ඒව සිද්ධ වෙන විදිහකුත් තියෙනවා ඒවට තප්පර 30 වෙලද දැනීමට රුපියල් ලක්ෂ 10ක් වියදම් කරන්න පුළුවන් මිනිස්සු තමයි පාර්ලිමේන්තුවේ ඉන්නේ. බහුතරයක් එහෙමයි. අපි කැමති වුණත් අකමැති වුණත් ඉදිරි මැතිවරණයේ තේක වෙනස් වෙන්නේ නැහැ. අඩුම තරමේ අර කියපු ප්‍රතිසංස්කරණ ටික අපිට කරගන්න බැරි වුණොත් එහෙනම් අපිට සටන තියනවා දැන්. දැන් අපිට පාර්ර බහින්න නැවත සිද්ධ වෙලා තියනවද නැද්ද? දැන් අපිට ආපහු පාර්ර බහින්න සිද්ධ වෙලා තියනවා. ගෝඨාභයලාට ගියාට අපි උද්ඝෝෂණය කරපු සටන් කරපු විරෝධය බල කරපු අපේ ප්‍රශ්නවලට උත්තර හම්බෙලා නැහැ. එහෙනම් අපිට ආවෝ මහපාරේ ඉඳ තියෙනවා දැනටත් හන්දි ගානේ කොල්ල කෙල්ල පාරට බහිමින් ඉන්නවා මිනිස්සු පාරට බහිමින් ඉන්නවා එහෙනම් ඒ අතරේ ඒ අරගලේ යතුරු අපි කල්පනා කරන්න ඕන දීර්ඝ කාලීනව අපි මොකද කරන්නේ අනේ එතෙන්ට තමයි අපි යෝජනා කරන්නේ පාර්ලිමේන්තුවේ හිට කවුරු ගියත් කමන්නේ ඇයි අපිට බලපෑම් කරන්න අපිට තීරණ ගන්න පුළුවන් ව්‍යුහයක් වෙනුවෙන් අපි යෝජනා ගේන්නේ නැත්තේ ඇයි අපිට බැරි අපි එකතු වෙන්නේ ගමේ අපි එකතු වුණා ශ්‍රී ලංකා කාර්යය UNP කාර්යය කෝට්ටුවේ ඡන්ද දීපු එක JVP කාර්යය පෙරටුගාමි මේ ඔක්කොම එකතු වුණා. අපි මේ ඔක්කොම එකතු වෙලා කිව්වා අපි මිනිස්සු. උඹලගේ පක්ෂපාත ભેද අපිට කියන්න එපා. උඹලගේ ජාතිවාදී ආගම්වාදී අපිට කියන්න එපා අපි මිනිස්සු. අපි තීරණ ගත්තනේ. අපි අහන්නේ ඇයි ඒ ගොවියට තීරණ ගන්න තියෙන අයිතිය? දීවරයට තීරණ ගන්න තියෙන අයිතිය? කම්කරුවට තීරණ ගන්න තියෙන අයිතිය? ශිෂ්‍යයාට Tamanගේ ඉගෙන ගැනීම වෙනුවෙන් Tamanගේ අධ්‍යාපන වෙනුවෙන් තීරණ ගන්න තියෙන අයිතිය? තරුණයාට තමන් කැමති රැකියාවක නිරත වෙන්න විවේක කාලයක් ගත කරන්න විනෝද වෙන්න තමන් කැමති ශේෂ්ත්‍රයක් රස්සාවක් කරන තරුණ තරුණියන් මේ සමාරුණියන් අර නේද සෝවියට් ඒ කාලේ තිබුණු සෝවියට් රුසියාව සමාජවාදී තිබුණු රටවල් වල
තරුණ කොටස් වලට පුළුවන් ඒකේ රස්සාව කරන මිනිස්සුන්ට පුළුවන් රස්සාවෙන් නිවාඩු ගිහිල්ලා ඉගෙනගෙන ඉන්න පුළුවන් දැන් රස්සාවට ගියාම ඉගෙනීම ඉවරයි කසාද බඳලා ගෙදර ගියාට පස්සේ ගෑනු ළමයාගේ ඉගෙනීම ඉවරයි ළමයේ කම්බුණාට පස්සේ ඉගෙනීම ඉවරයි අපි අහන්නේ මෙන්න මේවා තමයි මෙන්න මේ සමස්තය වෙනස් කිරීම තමයි අපි සිස්ටම් චේන්ජ් කියලා කිව්වේ අපි අහන්නේ එහෙම සමාජයක් හදන්න එහෙම දේශපාලන සංස්කෘතියක් හදන්න දැන් මේ තියෙන එක සමත් නෑ ඒක අසමත් ඉන්න තමයි කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි අරගලය බදාගෙන වැළඳ ගන්න අපිට සිද්ධු වුණේ අරගලේ වටා එකතු වෙන්න සිද්ධු වුණේ අරගලේට බැන බැන හිටපු ඔක්කොටම මේ අරගලේ තමයි කළ යුත්තේ කියලා විශ්වාස කරන දැන් එන්න සිද්ධු වුණේ අද වසන්තල වෙනුවෙන් අපි ගම් ගම් වලට යැති නගර වලට යැති අපිට හම්බෙන මිනිස්සු වසන්තල සිරිදම් මහම්දුර හසන් ජීවත්වලා ගැන කම්පා වෙන ඔවුන් කියනවා අපි මොකද්ද කරන්න ඕනේ කියලා අහනවා මිනිස්සු වෙනස් වෙලා නැත්තේ කියලා මිනිස්සු වෙනස් වෙලා සමහර විට මිනිස්සු වෙනස් වෙන්නේ නැහැ මිනිස්සු වෙනස් වෙන්නේ නැමේ උඩින් ඉන්න සෙට් එකක් වෙනස් කළා මේ ඔක්කොම කරන්න ඕනේ නැහැ අපි කියනවා උඩින් වෙනස් කරන්න ඕන ඒ වෙනස් කරන්නේ වෙනස් වෙන මිනිස්සු මේ සමාජ ක්‍රමය වෙනස් කරන්නේ වෙනස් වෙන මිනිස්සු ඒ නිසා මේ වෙනස් වෙන මිනිස්සු හදන එක තමයි අපේ අරගලේ ඊළඟ ඉදිරි බිම්ම ඒකට අපි මිනිස්සු එකතු වෙන්න ඕන මහාපාරට බහිද්දී අපිට තියෙන්න ඕන ඇයි අපිට බැරි අරගලේ ඉදිරියට අපි ආවා අපි ගෝඨා බෙලෙව්වට පස්සේ අපි කිව්වා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න ඕන ආර්ථික ප්‍රතිසංස්කරණ වලට ආර්ථික සහන මිනිස්සුන්ට දෙන්න ඕන අලුත් ව්‍යවස්ථාවක් එන්න ඕන අධ්‍යාපනයේ සෞඛ්‍ය ජීවත් වීම පරිසරය අයිතියක් වෙච්ච මහජන නියෝජිතව නැවත කැඳවන බලයෙන් තියෙන අලුත් ව්‍යවස්ථාවක් ඉන්න අන්න අපිට අපිට තාම සරණ පාඩ තියෙනවා අපිට අරගලේ ඉඩ තියෙනවා එහෙනම් අපිට ඕන දැන් මේකට විශ්වාසයෙන් නැවත බහින එක මේ කතා ටිකක් අහලා ගියා කියලා මේක ඉවර වෙන්නේ නැහැ දැන් මෙතෙන්ට ආපු මේ ප්‍රදේශයේ ඉන්න ඔබ තමයි මේක පටන් ගන්න ඕන කියන ඔබ තමයි මේකට නායකත්වය ගන්න ඕන කියන ඔබ තමයි වීදියේ සරණට නායකත්වය දෙන ගම මේ තරුණ තරුණියන් ඔක්කොම එකතු කරගෙන මේ වැඩිහිටියෝ එකතු කරගෙන කලාකරුවෝ වෘත්තිකයෝ ටික එකතු කරගෙන මේ සරණ ඉදිරි පින්ම මොකද්ද අපි තව කෙනෙක්පත් කරලා ඊළඟ මැතිවරණෙදී තව එකෙක් විධායක ජනාධිපති පුටුවේ වාඩි කරලා බහන් නිලාගෙන ඉන්නවද නැත්තම් අපේ බලයක් හදමු මේක හදන්න බැරි එකක් නෙවෙයි හදන්න පුළුවන් කියලා අරගලෙන් ඔප්පු කරලා ඉවරයි දැන් ඒ පින්ම අපි තියලා ඉවරයි අර විධායකයේ ව්‍යවස්ථා දායකයේ අධිකරණයේ ප්‍රජාතන්ත්‍රවාදී කුළුණු තුන කියලා කිව්වේ නැහ අපි කියන අලුත් කුළුණා ඒ තමයි ජනබල කුළුණ ජනබල කුළුණ අර කුළුණු ඔක්කොටම වඩා එහයින් තියෙන්නේ අරවා අරවා එකක්වත් ප්‍රජාතන්ත්‍රවාදී රකින්න අසමත් වෙද්දී ජනබල කුළුණෙන් අනිත් එකට ජීවත් වෙන්න දින අයිතිය ගැන කතා කරා ජනබල කුළුණෙන් ජාතිවාදී ආගම්වාදී කියලා කියන්නේ මිනිහෙකුට ජීවත් වෙන්න තියෙන අයිතිය උල්ලංඝනය කරන අමු නරුම වාදයක් කියලා කිව්වා. දැන් මේ අරගෙන එකතු වෙච්ච මිනිස්සු තමයි පහුගිය කාලේ දැන් ආහාර අර්බුදයට ආණ්ඩුව ආණ්ඩුව උත්තර වෙනවා කොහෙන්ද? ආණ්ඩුව උත්තර වෙනවා ටවුන් හෝල් එකේ මේ වටේ තියෙන පිටිනිය වල. ආණ්ඩුව ආහාර අර්බුදයට උත්තර වෙන්නේ එහෙම. නමුත් මේ අරගලේ හිටපු ක්‍රියාකාරීන් ආහාර අර්බුදයක් එනවා නම් ඒකට උත්තර හොයන්න අපි එකතු වෙන්න ඕන කියලා ඒගොල්ලෝ විසඳුම් මෙව්වා. යෝජනා ගෙනාව. උදේ ඉඳන් රෑ වෙනකල් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගැන කතා කරා. අපි කියනවා ඊළඟ මැතිවරණයකදී ඊළඟ මැතිවරණයකුත් ආවෝ පක්ෂ වලට බෙදිලා ගිහිල්ලා මැතිවරණේ වුණාට පස්සේ මේ අරගලේ ආපු ශ්‍රමය ඉවර වෙනවා. මේ අරගලේ ආපු ශක්තිය ධෛර්ය ජයග්‍රහණය අවසන් වෙනවා. ඒ නිසා අපි කියනවා අපිට තියෙන මේ අරගලේ ඉදිරිපින්ම තියන්නේ දැන් අපි අරගලේ අරගලෙන් පාඩමක් ඉගෙනගෙන තියෙනවා. ඒ පාඩම තමයි ජනතාව එකතු වීම තමයි බලය. ඒ නිසා තමයි අර නුවන් ගෝබගේ සහෝදරයා කලින් කිව්වා වගේ අපි මහජන කවුන්සිල් යෝජනාව ගෙනාවේ. දැනටත් ඒක සාකච්ඡා වෙමින් යනවා සමහර තැන්වල අරගලේ ඉවර වෙද්දි මහජන කවුන්සිල් හැදුනා. මිනිස්සු ඒ වගේ ඉන්නවද? දැන් ඒගොල්ලෝ තීරණය කරලා දැන් ලයිට් බිල වැඩි වීමට විරුද්ධ උද්ඝෝෂණය කරනවා. අන්න සංවිධාන ශක්තියේ තියෙන වැදගත්කම. කලින් තිබුණ එකා දෙන්න එකතු කරමින් ගිය එක දැන් තියෙනවා මහජන කවුන්සිලයක්. දැන් දිනන ගෝඨා ගෝගම් වටා තිබුණු එකතු වුන් තියනවාද දැන් ඒවෙන් අරගලේ ඩක්කාලා කතා කරා ලයිට් බිල වැඩි වතුර බිල වැඩි අරගලේට බැස්සා ඒ නිසා අපිට ඕනේ මෙන්න මේ වගේ ව්‍යුහයක් ඒක හැම වෙලේම අපි කියනවා ඡන්දෙ දෙන්න අර මැදිවරණ කොමසාරිස් නේද ඡන්දෙ දවසට දෙන්න හැමදාම කියන්නේ නේ කලින් දවසේ රෑ ඉඳලා කියන්නේ ඔබේ වටිනා ඡන්දෙ උදේම ගිහිල්ලා පාවිච්චි කරන්න කියලා අපි කියනවා උදේම ගිහිල්ලා ඔබ පාවිච්චි කරන්න හැබැයි ඊළඟ තප්පරේ ඉඳලා නිකන් ඉන්න එපා අපිට එතකොට තියෙනව අන්න මහජන කවුන්සලයක් අපිට තියෙනව අපිට එකතු වෙන්න තැන අපි කතා කරනවා දැන්
ඊළඟට මොකා ගියත් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කළ යුතුයි ඊළඟට මොකා පාර්ලිමේන්තුවට ගියත් ජනතා ව්‍යවස්ථාවක් ගෙනා යුතුයි ඊළඟට මොකා පාර්ලිමේන්තුවට ගියත් ඒ පාර්ලිමේන්තුවේ යවන එක නැවත කැඳවන බලය එමිණියා පිස්සු කලි දිත්තේ එමිණියට අපේ සල්ලි වලින් කන්න බොන්න දීලා තියාගෙන ඉන්නේ නැතුව එමිණියා නැවත කැඳවන බලය අපිට තිබිය යුතුයි අන්න අලුත් ව්‍යවස්ථාව දැන් බොරදෙන් බැරල් එක මිල අඩු වෙලා තියෙන්නේ අපි අහනවා ලංකාවේ පෙට්‍රල් ඩීසල් මිල අඩු වෙයිද භූමි දන් මිල අඩු වෙයිද අලාවද දීවරව දැන් මාස ගානක් තිස්සේ පාරවල් දැන් මේවා කරන්න පුළුවන් වෙන්නේ අපිට තව කෙනෙක් ගැන කවුරු හරි චරිතයක් ඇවිල්ලා මේවා කරයි මේවා මේවා කරයි කියලා නෙවෙයි ගොඩක් අය අහුව අරගලේ නායකත්වේ කවුද අරගලේ නායකත්වයක් නෑ නේද පාරක් නෑ නේද කියලා අපි අහනවා දැන් ලෝකෙවත් වෙච්ච නැති විදිහට විධායක ජනාධිපති කෙනෙක් පැන්නුවේ ඒ අරගලේ වැඩ පිළිවෙලින් තමයි ඒ අරගලේ තිබුණු සාමූහික නායකත්වයෙන් සාමූහික නායකත්වයෙන් තමයි ඒ අරගලේට නායකත්වය දුන්නේ තනියෙක් ඉදී නෑ තමයි ඉතින් තනියෙක් පිස්සු කෙල්ලනට වඩා හොඳ නැද්ද මේ මිනිස්සු දහස් ගණක් එකතු වෙලා තීරණ අරගෙන ඒවා සාර්ථක වෙන්නේ දැන් මේ තනි මිනිස්සු පිස්සු කෙල්ලා වෙච්ච දේවල් මදිද මිනිස්සුගේ ජීවිත බව පිළිගත්තා එහෙනම් අපි ඔබට කියනවා වෙන මොකුත් නෙවෙයි මේ අරගලේ ඉදිරි පින්ම අපි තියන්න ඕන ඒක තිබිය යුතු එකක් ඒ අරගලේ ඉදිරි පින්ම විශ්වාසයෙන් තියන්න නම් අපිට ඕන අපේ සංවිධානයක් එකතු වීම අපේ සංවිධාන ශක්තියෙන් තීරණ ගැනීමේ තැනක් අපිට ඕන අපි ඔබට යෝජනා කරන්න මේක ඒ නිසා මේ කතාව අහලා ගෙදර යන්න එපා මේ කතාව අහලා අපිට ගෙදර යන්න දෙන්නත් එපා මොකද මේක කරන්නේ අපි නෙවෙයි මේක කරන්න ඕන ඔබ මේක කරන්න ඕන අපි එකතු වෙලා ඒ එකතුවට තමයි පහුගිය කාලේ ඔය හිටපු ඔක්කොම ජගතු දනගෙලු මහින්දානන්ද අලුත්ගමගේ කිව්වනේ 500ක් 1000ක් මැරෙනවකෝ ගෝඨාභය අනදුන්නනද අපි කියන ඔච්චර ඡණ්ඩි දැන් පාරඩයිලෝ කියන්නේ බලන්න මොකද වෙන්නේ කියලා බලන්න නාමල් රාජපක්ෂ කිව්වනේ අරගල කරුව පුනරුත්ථාපනය කරන්න ඕන කියලා නාමල් ඩයිල කියන්නේ කෝක පාරේ මොකද වෙන්නේ කියලා බලන්න දැන් කීප දෙනෙක් හෙල්මට් පාරවල් කෑවා ඌ පාරවල් කෑවා අසූචි ප්‍රහාරවල් කෑවා හරි ඉතින් ඒවා මේ යයි එළියෙන් බලන කෙනෙකුට ප්‍රචණ්ඩයි එන අප්සෙට් කියලා පේන්න පුළුවන්. ඉතින් අප්සෙට් එක හැදුවේ කවුද? අපි නෙවෙයි. ඒ අප්සෙට් එක හැදුවේ මේ ඒගොල්ලෝම තමයි. ඒ නිසා අපි කියනවා දැන් මේ ඔක්කොම ගත්තට පස්සේ අපිට අවසානයේ පේන දේ තමයි මේ පහුගිය කාලයක් තිස්සේ ස්ථාපිත කරපු මේ ආර්ථිකය රකින්න මේ නව ලිබරල් ආර්ථිකය රකින්න ස්ථාපිත කරපු දේවල් අසමත්. ඒ නිසා අපි ඔබට යෝජනා කරනවා අලුත් දෙයක්. අලුත් ව්‍යුහයක් අලුත් ක්‍රමයක් අපි හදමු. මේවා අප්සෙට් නම් මේවා කුඩුපට්ටම් කරලා අපේ හීන මේවට යට කරන මරලා දානවා නම් අපි කියනවා මේවා කුඩුපට්ටම් කරලා අලුත් එකක් අපි හදන්න. ඒ අලුත් එක හදන පාර අපිට දැන් පෙන්නලා තියෙනවා. ඒ නිසා මේ අරගලයේ ඉදිරි පිම්ම කියලා කියන්නේ අන්න ඒකටත් පාරක් අපිට පිම්මක් බවට පත් වෙන්න ඕන. අපිට හෙට පාරට බහින්න සිද්ධ වෙලා තියෙනවා නැවත වතාවක්. හැබැයි අපි ඔබට යෝජනා කරනවා අපේ සංවිධානයක් හදාගමු. අපේ එකතුවක් හදාගමු. ඒකෙන් තීරණ ගන්න පුළුවන් අපි ආන් අපි පත් වෙන කවුරුණත් කමන්නේ අපි කියනවා අපිට තීරණ ගන්න අයිති තියෙනවා ඒ තීරණ වලට ඉස්සරම් පල්ල අපි කියනවා අපි මෙරටේ තරුණ පරම්පරාවට කියනවා මේ තරුණ පරම්පරාව තමයි පහුගිය කාලේ වැඩිපුරම බැනුනේ අරගලේ ඉන්න කලින් Facebook වල ඉන්න TikTok කරන උන්ට මෙලෝ සමාජ විචාරයක් නැහැ එහෙම කියලා බැනපු තරුණ පරම්පරාවක් අරගලේට ආවා අපි ඒකන නියතමානී වාඩම්බර වෙනවා අපි නියෝජනය කරන පරම්පරාවකෙත් ඒ පරම්පරාව සමාජ මාධ්‍ය ඇතුලේ නායකයෝ හදන්න සමාජ මාධ්‍ය සල්ලි ලක්ෂ ගණන් කෝටි ගණන් වියදම් කරලා ඒවයි කැම්පේන් කරද්දී අරගලය ගැන විශ්වාසය හදන්න ඒ සමාජ මාධ්‍ය කැම්පේන් පාවිච්චි කරා. ඒ නිසා ඒ තරුණ පරම්පරාවට පුළුවන් වුණා තාක්ෂණය පාවිච්චි කරන්න අරගලයේ. අපි කියනවා එහෙනම් දැන් තාක්ෂණය දියුණුයි. මිනිස්සුන්ට සංවිධානය වෙන්න තොරතුරු දෙන්න තියෙන මාර්ග විවෘතයි. අපි ඒ ඔක්කොම පාවිච්චි කරලා මේ අරගලය ජනතාවගේ ඇත්ත ජයග්‍රහණ ගන්න. ජනතාවට ඇත්ත ප්‍රජාතන්ත්‍රවාදී හැම්බෙන අරගලයක් දක්වා අපි ගෙනියන්න ඕන. අපි ඔබට කියනවා මේ තියෙන ඔබේ අවස්ථාව. රනිල් වික්‍රමසිංහ රජ වෙන්න හිතාගෙන ඉඳලා අන්තිමට කියන්න තියෙන මෙච්චර. උන්ගේ කාලේ ඉවරයි. උන්ගේ කාලේ උන් විතරක් ඉඳලා තව තියෙනවා කියලා. ඒ කියන්නේ නාමල් රාජපක්ෂලාටත් අපිට කියන්න තියෙන්නේ උඹලගේ කාලේ ඉවරයි. දැන් මේ පටන් ගෙන තියෙන්නේ අපේ කාලේ ඒ ගේම අපි ගහලා තමයි ඉවර කරන්නේ. ඒක තමයි අපිට කියන්න තියෙන අන්තිම. ඒ නිසා අපි ඔබට ආරාධනය කරනවා නැවතත් කියන්නේ රජීව් කිව්වා, බෝබේ කිව්වා. හැබැයි
මේවා කතාවලින් එහාට ගෙනියන වැඩේ තියෙන්නේ ඔබට මේවා කතාවලින් එහාට ගෙනියනවද නැද්ද කියලා තීරණය කරන්නේ ඔබ මේ කවුරුත් හෙට මෙතෙන්ට ආපහු එයි කියලා හිතන්න එපා මේ ඔක්කොම ඉන්නේ රට පුරා යන අරගලේ රට පුරා යනවා සටන් බිම් වලට යනවා ඒ නිසා මෙහෙ සටන අවුලවන මේ ඉදිරි බිම්ම තියෙන ජනතා බලයක් හදන අරගලේ නියමුවන් බවට පත් වෙන්න ඕන ඔබ ඒ වෙනුවෙන් අපි ඔබත් එක්ක ඕන වෙලාව කොන්දේසි විරහිතව Youth for Change අපි මේක වෙනස් කරන්න ආවේ අපි බය නැතුව කියන අපි බය නැතුව කියනවා මේක වෙනස් කරන්න ආවේ මේ තියෙන ඒවා ෆේල් ඒවා කුඩුපට්ටම් කරන්න අපි ආ ඒවා කුඩුපට්ටම් කරලා අලුත් ඒවා හදන්න අපි ආ ඒ නිසා අපි කියනවා මේ ධනවාදයේ ආර්ථිකයේ මේක ෆේල් ඒ නිසා මේක කණ පිට හරවපු ආර්ථිකයක් සමාජ ක්‍රමයක් සමාජ සංස්කෘතියක් හදන්න අපි වමේ දේශපාලන වමේ දේශපාලන අදහසක ඉඳලා අපි එදත් මැදිහත් වුණා අදත් මැදිහත් වෙනවා හෙටත් මැදිහත් වෙනවා අරගලයට ජය වේවා ජය වේවා ඒ අදහස් දක්ව Youth for Change ජාතික සංවිධායක ලහිරු වීරසේකර සහෝදරය ඔබට බෙහෙවින්ම ස්තුතියි ඉතින් ආදරණීය අම්මේ තාත්තේ සහෝදරවරුනි සහෝදරියනි Youth for Change සංවිධානයකරන අරගරේ ඉදිරි පිම්ම මේ සම්මන්ත්‍රණය අවසන් කරන්නයි අපි සූදානම් වන්නේ ඒ අවසන් කරන මොහොතේදී අපිට පවසන්න තිබෙන්නේ සැබෑ බලය ඔබ අතේ තිබෙන්නේ අරගලේ ඉදිරි පිම්ම තැබීමේ වගකීම සහ බලය හැකියාව ඔබට තියෙන්නේ ඒ සඳහා අපි නැවත හමුවෙමු ඔබේ ගමේ නගරේ වැඩබිමේ ආයතනයේ අපි හමුවෙමු සංවිධානයේ එසේ කරන ආකාරය කතා කරමු එසේ කරමින් අරගලේ මීළඟ පිම්ම තබමු ඔබට අපට ජය වේවා